Bu hangisi basında yapsıyorum dedikten? Mamma tarih sempat dasi naik kawan baik dengan pesan. Udah, tapi pagi dah skrip itu le, grupek ke tag bela, eva game tawat lama i kandang keeper group keeper ke tag bela. Wain baik di kampus sekarang ini nobat laba dene. Pada malau pelibadan dana ganas sudah nungin. Ting api pagi dah skrip mau bawa dana mat kala. Ada sinawi inda ratri hatet, esok meeting ni kita bela, buat bumi hadaran hadanya tamat wacina part malah, kumak dah kira tamat mana, pahdiru dah nuat kerana kira. Di ekor dama apa wasta wadi udah agen tiin, mami itu nama mau ni berarti bahaya nama kira. Kondai, ini nang api part malah pilih bandu dah lada hasak muli malah bagian. Ini pasal meki body presentation ni kat tiin. Presentation ni kan orang buat pasal obat itu dari karunu, pahdili kerja ni pulau ambil. Kadang-kadang YMIT campus, orang tu isi hati rak, berbeza parta malah, berbeza daruan tu, merate, eva game ratain pita, jati antara bahasa ni nada daruan tu bawa, berbeza akarin, laba dipu campus sekap, orang tu isi hati rak. Kalau YMIT campus sekar, sahati ke pantra parta malah, kadang-kadang noa kek parta malah. Obat hadaran awasnya na obagi rakia awas sandha, lewagi obagi urti dan umus sakasa agen ini sandha, obat vivida vivida wargi patamala hadaran dulu. Ya api balan nuan api me patamala awak hadaran ni aikir, api pasal gigai, api te melo kita liat dekat pas se pasal agi ni ke penuh, api amai tate api te Yang nona gamam marga penanu, samaji penanu. Ewa game, obatnya dah dekagan hambe no. Anitta ya, yana mah udah itu. Sudure dia dekagan, gan lamai prem lamai dia itu. Udah daru atyati, bu atyaragan, wadagan, demopiu gila, pasal langge basanu. Dokulamai taniya no. Oma mu, sreni sreni bahsin, merate pasal kramya tiro. Itu bahsin jati kebibahag tiro. Sishat daya, samaan ne perusas pelan. Dan putar dulu memang dan memang koma kerja tiap. Itu kan tapi balan nuan. Mereka hamba dekat ram gipu apa te monawati projenya kuni kira. Sekolah gila api ikan gatta saksi kata api. Api aku lian nak kian nak kata keran nak ikan gatta. Lian nak puluan deng mudah dek kian nak puluan deng mudah dek awal bodiah tienu. Ini pas apa te wibahag tu nuna. Jati wibahag. Ewakem pasal wibahag ikat dekat tu nuna terpahaya kila. Pasal term test radio. Hamba gila. Jadi wibawa ni sih syarat deh, saman itu susah sekali kalau ber, then gejala nama terlalu tiap. Pratipalaya kobar tiap puna degi ni kobar sama dan, pratipalaya tiap puna. In satu mau bayau bisa, obat gigi. Hebei pratipalaya, bishay karono itu betarai si maven. Itu ni ihat obat dia hambilan he. Ambuna na obat mewen kote, thani jiwa tenwa, salli hoenwa, rakia obat gigi, no netang, loko rata ker gigi. Indah rata ke samar samar rata oleh adiapan kerman, ati sahabat kan? Samar rata oleh pasal adiapan, ati sahabat kan? Madu pasal adiapan ini, amaran atau tek kerman, samar lama itu rakia lah beno. Rakia awak ni dengan orang ini, dengan ayi kena ganan ni, apa itu orang ini? Rasa awak. Dengan mengalui, kiri me, wain bayi di kampus kita enno naik, emang tuh, oba apa kampus kita nanti, beno koyar gila, ayat ni keng, ikan ganan naik, kian ni kita. Bodi utara yang keluar dengan kami kata bodi berkiu. Dengan kami daruan itu, no ayu ber pasal itu gigi kira. Saksara tawin, lian, kian, kiawan, ibahaga paskaran. Itu pas tamangge A B C mono ada. Samaan pelakii, ada usus pelakii, ada kira. Yang satahan atta bagan. Wisudya agri, anna puluan nang itu nak gatta nang itu berasa samar tegatta nang. Langka wisudya dah tak tino. Ini dah hati yang kau rekod gila, samar ni dah sadya apa ni labi, mungkin orang muna tamu, apa itu pun. Ini beri winat eti, menteri ni samar ini kerjaan eti. Kau muna kamak ne, apa ilang piyur tamu apa kata keran dia. Ilang piyur ni pasrah gila gatu adi apa ni kerana ni mebuti. Ika benas. Ika bila badat kan nu ayaga. Apa itu dengan orang eh, orang urut visa panen buat aja. Macam nak agni ini godak kaya, visa panen lah urut visa dek visa pat iya bercet. Jadi, enam dengan api, api badat sama kaya agan aja. Enam badat, ahar orang, watur orang. Ini bagaimana? Apa itu suapas jiwa tiap orang.
අපි කියනවා ඒක සතුටින් ජීවත් වෙන්න ඕනේ. එහෙනම් සතුටින් ජීවත් වෙන්න ඕනේ රස්සාවක් තියෙන්න ඕනේ. රස්සාවක් තියෙන්න ඕනේ හේතුව තමයි ඔයාට ස්වාධීන මිනිස්සෙක් වෙලා තමන්ගේ තනි ජීවිතයක් ගත කරන්න ඕනේ. අසාධ්‍ය බන්නේ නැ රූමල් හදන්න ඕනේ, ගියක් දොරක් තියෙන්න ඕනේ, යාන වාහන තියෙන්න ඕනේ, මේ ඔක්කොටමනේ මේ තමන්ට සතුටින් ඉන්න පුළුවන් වෙන්නේ. අම්මලා තාත්තලාත් එක්ක ඉන්න ටිකක් අමාරු වෙනවා. ඊට පස්සේ වෙනස් වෙන්න වෙනවා. දෙමාපියෝ සහෝදරයෝ එකට ඉන්න බැරි වෙනවා. වෙනස් වෙනවා, වෙන තැනකට යනවා. වගේ තමන්ගේ නව ජීවිත ගත කරන. ඒ ඔක්කොම කරන්න ඔබට ලොකු සිහින ඇති. හැබැයි මේ හැම සීනකටම යන්න අපිට සල්ලි ඕන. සල්ලි නැත්තම් මේ මොකුත් කරන්න බෑ. එහෙනම් දැන් ඔබට කාලය ඇවිල්ලා ඔබටම කියලා සල්ලි හොයන්න. ඒකට වැඩි කල් දෙන්නත් බෑ. බොහොම අඩු කාලෙකින් මේ කරගන්නත් ඕන. ලොකු කාලයක් ගියොත් මේ වැඩේ කරන්න බෑ. එහෙම කරා දැන් අපි අවුරුදු 20ක් ඉස්කෝලේ ගියන්නේ. පොඩි කාලේ යන්නේ අපි අවුරුදු 20ක් ඉස්කෝලේ ගියා. එතකොට දැන් අවුරුදු ඔයාලගේ වයසේ අවුරුදු 20යි. අවුරුදු 20ක් වෙනකම් ගියා. එතකොට තව අවුරුදු 10ක් 10 ඕනේ නැහැ, තව 5ක් හිටමුකෝ. 25 වෙනවා, ඔයාලට හිතා ගන්න බැරි වෙනවා. අවුරුදු 25 වෙනවා කියන්නේ ඔයාලට දැනෙන්නවත් නැති වෙනවා. අනිත් මේ පැත්ත බලලා ඒ පැත්ත බලනකොට ඔයාලට අවුරුදු 25 වෙලා ඉවරයි. එහෙනම් දැන් ඔබ සූදානම් වෙන්න ඕනේ. ලහි ලහි සූදානම් වෙන්න ඕනේ. අර අන්තර්ජාලයේ තියෙන එක එක පාඨමාලා කරන එකවත්, එහෙම නැත්නම් කවුරු හරි කියපු පළියට මොනවා හරි ඉංග්‍රීසි කඩවුරකට යන එකවත්, එහෙම නැත්නම් තවත් කොහේ හරි ගිහලා HRM හරි මොනවා හරි කරලා ඒවම එකතු කරන එක නෙවෙයි. කෝස් එකක් කරනවා නම් දැනුම නැත්නම් දැනටමත් ඔබට මොනවා හරි සුසුකමක් නැත්නම් හරිම එකක් තෝරගෙන මෙතනින් පස්සේ නැවත කෝස් නොකරන තත්ත්වෙට හදා ගන්න ඕන. ආයෙත් මේ කෝස් එක කරලා ආයෙ ඉස්කෝලේ ගිහලා ටියුෂන් ගියා වගේ තවත් කෝස් හොය හොය යනවා නම් ඔබට මේ කෝස් එකෙන් වැඩකුත් නැහැ. ඉදිරි ඔයා වයන කෝසෙන් වැඩගුන්න. එඳ පුතාල දුවල හැම කෙනෙක්ම මේ කෝස් එකෙන් YMIT කැම්පස් එක රාවුත් මේ කෝසෙන් ඉවර කරනවා අපි. අය කෝස් කරන්න දෙන්නේ තව වෙනත් දෙයකට. වෙනත් වාට අවශ්‍යතාවයක් තියෙනවනේ ඉහළට යන්න ඉගෙන ගන්න ඕන නම්, උපාධි අධ්‍යයනක් යන්න ඕන නම්, පිටරටකට යන්න ඕන නම්, තව මොනවා හරි ඊට අදාළ කෝස් කරමු. හැබැයි දැන් මේ තෝරගන්න කෝස් එක රස්සාවක් වෙනුවෙන්මයි. ඔබ රස්සාවක් කරලම තමයි මේකෙන් නතර වෙන්නේ. ඒ නිසා gedara නිකන් ඉන්නවට පුතේ මුකුත් කරන්න නැතුව ඔය නිකන් කාලේ ගත මන්න ඕනවට පාඨමාලා කරන්න නම් හදන්න එපා. අපි ළඟට එන්නත් එපා, වෙන කොහෙවත් යන්නත් එපා. අපරාධ වෙයි කාලේ. අවුරුදු 20 වෙච්චා, 22 23 25 වෙච්චාට ඉතුරු ටික වාට හිතා ගන්න බැරි විදිහට වෙනස් කරනවා. එහෙනම් ඔබ ජීවිතේ එක්ක සෙල්ලම් කරන කාලයක් නෙමෙයි මේ. දැන් අද රටේ කාලේ අපිට පේනවා බස් එකකට නැගලා එක තැනකින් බලන අනිත් තැනෙන් බලන රුපියල් 400 500යි. ඉස්සර අපි රුපියල් 5ට 10ට බස් වල නැගලා සමහරට කිලෝමීටර් 25 30 ගියා. ලංකාව වටේ ගිලෙන්ද රුපියල් 200 න් ගිලෙන්න පුළුවන්. අද එක හෝල්ට් එකක් ඉන්න ගලා ඇතුළේ රුපියල් 200 න් රුපියල් 500කට තියා ගන්න. එනවා අද රට වෙනස්. එඳා ඔයා හිතන්න ඕනේ විදිහත් වෙනස්. එන්සලාට පුතේ අම්මට තාත්තට හැමදාම බරක් කරලා ඉන්න බෑ. ඔබ එක එක පාඨමාලා වලට අරවට මෙවට අහු වෙන්නේ නැතුව හරි දේ කරන්න. හැබැයි අපි ටිකක් වෙනස්. වයඹයිටි කැම්පස් මේ වැඩේ කරනකොට ටිකක් නීති රීති දාලා මේක කරන්න ඕන බවට පරිවර්තනය කරවනවා. එමතු දැන් ඔයා කෝස් එකක් කරන්න වෙලා ඔයා නිකන් ඔය දුකසේ ඇවිල්ලා කාලය ගත කරලා අවුරුද්දක් වෙන්න බුණා, අවුරුදු දෙකමාරක් වෙනවා මේ කෝස් එක වෙනකොට ඔයා ඊට අතට වඩා පහළටත් වැටෙනවා නම් ඔයා මේ කෝස් එකෙන් එන්න ඕනේ නැහැ. සහ වෙන කෝස් වලටත් එපා. ඔයා හදා ගන්න. හදාගෙන ඔයා විසින් නැවත වතාව නිර්මාණය වෙලා හොඳ ආයතනයකට පුජ්‍යලයකට සම්බන්ධලා හොඳ දැනුමක් පාඨමාලාවක් කරගන්න. ඉතින් YMIT කැම්පස් කියන අවුරුදු 24 ඔගොල්ලෝ වගේ දරුවන්ගේ අනාගතය වෙනස් කරපු කැම්පස් එකක්. අපි සර්ටිෆිකේට් ලෙවල් කෝස් එකේ ඉඳලා ඩිප්ලෝමා ලෙවල්, හයර් ඩිප්ලෝමා, ඇඩ්වාන්ස් ඩිප්ලෝමා, ඩිග්‍රීස්, මාස්ටර්ස්, PhD ආචාර්ය උපාධි දක්වාම ඔබට පියවරෙන් පියවර ඔබේ අධ්‍යාපන ගමන සකස ගන්න පුළුවන්. මොන වගේද? පරිගණක තොරතුරු තාක්ෂණයේ, ඉංග්‍රීසි, දෙමළ, කළමනාකරණය, කාර්යාල කළමනාකරණය, ගුරු පුහුණු, විධායක පුහුණු, ඊළඟට තොරතුරු තාක්ෂණය පැත්තෙන් MS Office course, graphic design, hardware, networking, අද cyber security. ඔයාට ඕන මොනවද? ඒ ඕන course එකක්. beauty culture ඕන නම් beauty culture, hospitality management ඕන ඒක, civil engineering ඕන නම් ඒක. ඔබට අවශ්‍ය සියලු පාඨමාලා බොහොම අඩු ගානකට බොහොම සාධාරණව තාම පිර කළමනාකරණයෙන් ඔබට ආදාරන්න පුළුවන්. ඉතින් ඔබ දැන් මේ පුතාල දුවලා ඇවිල්ලා ඉන්නේ මෙතන අහන්න දරුවෝ පාට ගෲප්ස් 3-4ක 5ක ඉන්න ළමයි ඉන්නවා. අද සිරු දෙනාට වෙන්න බෑ කියන එක දැනුවත් කරා. සාමාන්‍ය අපේ රටේ හැකියාවක් ඒක. ඉතින් කොහොමවත් කමන ඇවිලින් දරුවොත් දිලිදි වීඩියෝ එක බලන දරුවොත් මේක ගැන සැලකිලිමත් වෙලා නිවැරදි වෙන්න ඕන. Taman තෝරගන්න පාඨමාලාව නැවත පාරක් දෙපාරක් හිතන්න නැතුව තෝරගන්න ඕන. හැබැයි ඒකෙන් පස්සේ අය අය කෝස් කරන්න පොඩි ළමයි වගේ
ලබන අවුරුද්දෙත් මොන හරි කරන්නම් ඊළඟ අවුරුද්දෙත් මොන හරි කරන්නම් ගගා රටවට යන මිනිස්සුන වෙන්නේ බබුදී. ඒ ඔයා අපේ දරුවෙක් නෙමෙයි. හැබැයි මට මගේ දරුවෙක් වගේ මම ඔයාට මේ කතාව කියන්නේ. ඉල්ලගෙන කන්න හදන්න එපා. තැන් තැන් වලට ඇවිද ඇවිද. එන්ස අඬ අඬ හරි ඇවිල්ලා YMIT කැම්පස් එකෙන් මේ කෝස් එක කරගන්න බලන්න. ඔබට ඔබේ ජීවිත වෙනස් වෙනවා දකි පෙනේ. හරිද? අපිව ගැලපෙන්නේ නැත්නම් නැවත යන්න පුළුවන්. හැබැයි ගැලපෙන්නේ නැත්නම් හොයන්න අත්තෙන් අත්තර ගිහපු කුරුල්ල හැමදාම තෙමිලා තමයි නැහින්නේ. ඒ නිසා මම හිතන්නේ අපි තරම් ගැලපෙන තැනක් ඔබට හම්බෙයි කියලා. තව ගැලපෙන තැන තියෙයි. මොකද ඔබේ தත්ත්වයට ඔබේ තරාතිරේ මට ගැලපෙන වෙන්නත් එපා නේද? දැන් අපි මගේ වචනවලින් කිව්වොත් එහෙම රස්සියා අධිකාරියොන්ට, කම්මැලියොන්ට, කාලකණ්ඩස ජීවිතය ගත කරන කෝන් වලත් එක්ක ඉන්න නීබුදු කකා ඉන්න වැඩක් කරන්න බැරි කලන්තේ දාලා වැටෙන නිකන් ලව් මාන්දම තියෙන ඇට අපිව ගැලපෙන්නේ තරහ වෙන්න එපා එහෙම කිව්වට. ඒ වචන ටික මම තාත්තෙක් වගේ කිව්වේ. එඳ පුතාලා දුවලා එනවා නම් සැරසිලා එන්න, හොඳ මනුස්සයෙක් කරන්න, හොඳ දුවෙක් පුතෙක් කරන්න, සමාජයට වැඩදායී මනුස්සයෙක් කරලා එළියට දෙන්න. ජීවිතේ දකින්න පුළුවන් ඔබ විතරක් නෙවෙයි ඔබේ ඉදිරියේ වාගේ ජීවිත සහකරුවා සහකාරියත් රැගෙන ඉන්න වාගේ කවුරු හරි කෙනෙක් වාගේ ඉන්නවා නම් දැන්ට තෝරගත්තු අය එක්කෙන්. ඊට පස්සේ ඔබේ දරුවන්ට පරම්පරාවටම කරගන්න පුළුවන් දේවල් කැම්පස් එක තුළ තියෙනවා. ඔබ කෝස් එකට ආවොත් ඔබ අම්මෙක් තාත්තෙක් වුණාට පස්සේ ඔබේ දරුවන්ටත් ඔබේ කාඩ් එකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඔබේ ප්‍රිවිලේජ් කාඩ් එක හරහා ඒගොල්ලන්ටත් ශිෂ්‍යත්ව හරහා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේක දිගුවක් හැමෝටම කරගෙන යන්න පුළුවන්. හැමෝටම සහනයක් දෙන්න. මොකද ලංකාවේ ගොඩාක් සල්ලි තියෙන මිනිස්සුන්ගේ දරුවෝ මේ වෙනකොට ලක්ෂ ගණන් කෝටි ගණන් දීලා රටවල් ගිහිල්ලා ඉගෙනගෙන අරෝමාව කරගෙන සමාජ හොරට බොරුවටත් එක්ක සාති කරන් ඇවිල්ලා ඇති. ඔබට ඇත්තටම කිලෝමීටර් 25ක් 30ක් බස් එක යන්නේ සල්ලි නැති මිනිස්සු ගොඩක් ලාට අපේ රටේ ඉන්නේ. මේ තරුණ දරුවන්ට දෙමාපියන්ට බොහොම අමාරු වැඩ කාලේ. එහෙනම් අපි සපෝට් එකක් දෙනවා. බොහොම අඩු මුදලකට ලොකු කෝස් එකක්. සර්ටිෆිකට් 8ක් නැත්නම් 10ක්. ඔබේ අතට එක සර්ටිෆිකට් ගන්න වෙදෙන්න යන්නේ මේ කෝස් එක. අද මෙතනින් දරුවන්ට කෝසස් දෙකක් ගැන මම කියනවා. පාඨමාලා දෙකක් ගැන කියනවා. දෙකම වටිනු. ඔබගේ තෝරගනම අනුව දෙකම වටිනු. ඉතින් ඔබට කැමති පාඨමාලාවක් තෝරගෙන සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ දෙකම 75% ඩිස්කවුන්ට් එක දෙන්නේ. ඉතින් අද රටේ තියෙන ආර්ථිකය, ආල් කිලෝ එකේ ගාන, බස් එකේ යන්න බැරි ගාන, රෙදි පිළි ගන්න බැරි ප්‍රශ්න, බත් එකක් කොටාන ඇවිල්ලා කන්න බැරි ප්‍රශ්නයක්, බඩගින්නට පිරෙන්න බත් කටක් කන්න බැරි ගැටලුවක් තියෙනවා. ඔය කවුරු මොනවා කිව්වත් ඒක තියෙනවා. එහෙනම් අපි ඒකට උදව් කරන්න ඕන අපිට පුළුවන් විදිහට. ඉතින් මේ කැම්පස් එකකට අපි ඔබට අත දෙනවා. බොහොම අඩු මුදලකට ලොකු පාඨමාලාවක්, අය පාඨමාලාවක් කරන්න නැතුව වෙන තැනකට යන්න නැතුව ඔයාට මෙතනින් කැම්පස් එක හරහා කරලා සහතික, සේවා සහතික සහ රැකියා ගත වීම සියලු දේවල් ඔබට ලබා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් මේ කෝස් එකට එන දරුවන්ට මාස 3ක් ගත වෙනකොට අපි ෆෝන් එකත් එක්ක කරන්නේ ජොබ් එකක් දෙනවා. සමහරට ගෙදරින් සල්ලි හොයා ගන්න නැතුව, ගෙදරින් ඉල්ල ගන්න නැතුව ඔයාට පුළුවන් කැම්පස් එකෙන් පඩියකුත් අරගෙන කෝස් එක කරා යන්න. ඒක රෙජිස්ට්‍රේෂන් එකට ආපු දවසේ වැඩමුළුවේදී අපි කියන්න ජූලි 6 සෙනසුරාදා 32 වෙනි ටීචර් ට්‍රේනින් බැච් එක, sorry 34 වෙනි ගුරු පුහුණු කණ්ඩායම් බඳව ගන්නවා. ඒ වගේම ඩිප්ලෝමා ඉන් කම්පිටබල් ලැන්ග්වේජස් කියන පාඨමාලාව, DCBL 2 කියන පාඨමාලාව 12 වෙනි කණ්ඩායම් බඳව. එතකොට මෙතන අද ඉන්නවා කෝසස් දෙකක් ගැන තොරතුරු දැනගන්න දරුවෝ. එකක් තමයි එක් වසරක ඩිප්ලෝමා ඉන් කම්පිටබල් ලැන්ග්වේජස්. එක් වසරක ඩිප්ලෝමා ඉන් කම්පිටබල් ලැන්ග්වේජස්. එක අවුරුද්දයි පරිගණක ශාස්ත්‍ර භාෂා ඩිප්ලෝමා ව හදාරන්න සහතික හතක් හම්බෙන පාඨමාලාව හදාරන්න දරුවෝ ඇවිල්ලා ඉන්නවා. මේ ගැන අපේ කැම්පස් එක HRM එක කේසල් ලමිසා දැනුවත් කරලා ඇති. අපිත් ඔබට දැනුවත් කළා, මැසේජ් දාලා තොරතුරු දාලා ඔබ ඒ ගැන බලව බලලා හදලා මේ ගැන තීරණයක් කරලා ඇති. ඒ වගේම තවත් දරුවෝ කොටසක් ඉන්නවා ගුරුවරු වෙන්න. ගුරු පුහුණුවකින් පරිගණක තොරතුරු තාක්ෂණ ගුරුවරේ, ඉංග්‍රීසි ගුරුවරේ, දෙමළ ගුරුවරේ. ගුරු වෘත්තීන් තුනකට පුහුණු කරනවා අපි එකම පාඨමාලාවකින්. ගුරු වෘත්තීන් තුනකට මේ දරුවෝ පුහුණු කරනවා. ඒතර කෝස් එක වුණාම එක්ක හොඳ ජොබ් එකකට කළමනා කරන රැකියාවට යන්න පුළුවන්. මොකද ඒකේ හොඳ හොඳ මැනේජ්මන්ට්, HRM, IT, ඉංග්‍රීසි, ටැමිල් ඔක්කොම තියෙන නිසා හොඳ ක්වලිටි ජොබ් එකකට යන්නත් පුළුවන්. නැත්නම් ගුරු වෘත්තිය ඔබට තෝර ගන්න පුළුවන්. තොරතුරු තාක්ෂණ ගුරු වෘත්තිය, නැත්නම් ඉංග්‍රීසි ගුරු වෘත්තිය, නැත්නම් දෙමළ ගුරු වෘත්තිය කියන ගුරු වෘත්තිය තුනේ එකක් ඔබට ඔය තුන මුණත් තෝර ගන්න පුළුවන්. මොකද අද වැඩිම ගන්නන්න පුළුවන් අය තමයි දැන තියෙන්නේ. ඉතින් ඔයාට කැමති විදියට ඔබට ගුරු වෘත්තියට අපි සූදානම් කරනවා. ටිකක් මහන්සි වෙන්න පුළුවන් අය තමයි පුතේ ඒවට එන්න ඕන. ඒ කෝස් එකට එන්න ඕන නිකන් අර අපි මං කියපු මේ බොහොම අමාරුවෙන් ඇඟි අමාරු තියෙන ලෙඩ තියෙන අසනීප තියෙන මං කියන එකට තරහ වෙන්න එපා. සමහර ළමයි අර නිකන් ඉන්නවා නිකන් ශක්තිමත් නැහැ වගේ ආපුම එක්ක නිින්ද යනවා. එක්ක දැන් කැම්පස් එකට ආපුම අපි ෆුල් ඩේ ක්ලාස් එක දෙනවා. 9
හතර වගේ. ඉතින් නවයේ ඉඳලා හතරනකම් ඉන්නකොට සමහරට බොහොම අමාරුවෙන් ඉන්නේ උණ ගැනලා අරේ මෙහෙල. ඊට පස්සේ පහුවදා ඉන්නේ ඊළඟ දවස් ඊළඟ සතියෙත් නැහැ. එයා ගෙන්න ගන්න බැහැ. ඉතින් එහෙම දහුව ඉන්න පුළුවන් අතරින් පතර. ඒගොල්ලන්ට ඒ වගේ ලොකු කෝස් එකක් කරන්න අමාරුයි. ඉතින් ඒ වගේ දරුවෝ ටිකක් පොඩි කෝසස් තියෙනවා රස්සාවට යන්න පුළුවන් ඒව කරමු. හොඳ ශක්තිමත් අය ඉන්නවා. රටට දැයට සේවය දෙන්න පුළුවන් අය. අරිත් අය අතහරිනවා කියනගෙන නෙවෙයි. නමුත් ඉතින් බැරි නම් අපි බැරි දේවල් බදවන්න වැඩක් නැහැ. පුළුවන් දේ කරන්න. ඉතින් ගුරුවරයෙක් වෙන්න ඔබට ශක්තිය දෙනවා අපි. ගුරුරු දාස් ගානක් බී කරලා තියෙනවා අපේ YouTube channel බලන්න. කොන්වකේෂන් ඩීටේල්ස් බලන්න. මේගොල්ලෝ හැමෝගෙම ඔයාලට අපි දැම්මා වීඩියෝ කොන්වකේෂන් ඔක්කොම තොරතුරු. ඉතින් ඔබ දැකලා තියෙනවා අපි කොහොමද ඒගොල්ලෝ නිර්මාණය කරේ කියලා. ඉතින් මේ යථාර්ථයේ එක මේ පාඨමාලා දෙක කොයි වගේද කියලා මේ දරුවන්ට මම හඳුන්වා දෙන්න මේ කෝස් එක කරන අතරතුරදී ඔබට රැකියාවකුත් ලබාගෙන එක්කෝ රස්සාවකට යන්න එහෙම නැත්නම් හොඳ ව්‍යවසායකයෙක් වෙන්න ඔබටම කියලා රැකියාවක් පටන් ගන්න ව්‍යාපාරයක් පටන් ගන්න විදිහට මේ කෝස් එක දෙආකාරයකට සැකසලා තියෙනවා. එක්කෝ ඔබට පුළුවන් හොඳ ජොබ් එකකට යන්න. එක්කෝ ඔබට පුළුවන් ඔබට හොඳ ජොබ් එකකට යන්න නැතුව ඔබටම කියලා බිස්නස් එකක් පටන් ගන්න. එහෙම නැත්නම් ජොබ් එකක් කරන ගම පාර්ට් ටයිම් බිස්නස් එකක් හැටියට ඔබට ආයතනයක් රන් කරන්න පුළුවන්. මේ ඕන එකකට අපි සපෝට් එක දෙනවා. කැම්පස් එකක් හැටියට උගන්වන එක විතරක් නෙමෙයි කරන්නේ. හරි මම ස්ක්‍රීන් එක ෂෙයා කරනවා. ඒක දිනවා පොඩි ප්‍රසන්ටේෂන් එකක් බලමු ටක් ගාලා අපි ඒක. රයිට් මේ දෙන්නේ අපි ඔබ YMIT campus welcome all of you YMIT campus කියලා මේ බැනර් එකේ මේ වගේ තැනකට ඔබට එන්න අත දෙන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. හරිද? YMIT campus එක මේ වගේ ඔබ ඇඳුම පවා වෙනස් කරලා ඔබගේ ජීවිත වෙනස් ජයග්‍රහණ කරා යනවා. ඉතින් අපි satellite campus එක UK වල තියෙන UCAS satellite campus එක graduate college of london PIBMR අපිට ආචාර්ය උපාධිය දක්වා ඔබට දෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒකටත් ඔබ සැලකිලිමත් වෙන්න ඕන. අපි නිකන් තැනක් නෙවෙයි, ටියුෂන් ක්ලාස් එකක් නෙවෙයි, නිකන් ඔය කැම්පස් කියලා නම ගාගෙන ඉන්න තැනකුත් නෙවෙයි. ඒවා වෙනස් විදිහට ඔබ නිර්මාණය කරන තැන. මුලින්ම මම මේ රූප සටහන ඔබට දැම්මා. මං කවුද කියලා ඔබට දැනෙන්න ඕන. මම මේ කතා කරන කෙනා කවුද කියන එක දැනගෙන තිබිය බදගත්. මම සම්පත් දසනායක හිටපු කථිකාචාර්ය උපාධිධාරී පුහුණුව රාජ්‍ය විශ්වවිද්‍යාලවල එතමතරව වයඹටි කැම්පස් PIB කැම්පස් එකේ සීනියර් ලෙක්චරර් ආචාර්ය සම්පත් දසනායක සහ මම පහුගිය කාල සීමාව තුළදී මගේ කුඩා කල ඕලෙවල් වෙන සිට විවිධ ආකාරයෙන් උපයාගත්තු සුදුසුකම් වල සටහන් අකුරු වලින් පෙන්නලා තියෙනවා ඔබට. ඒකට හේතුව තමයි ඔබ ගුරුවරු වෙන නිසා, ඔබ ඉදිරියේදී මොන සුසුකම් ලබන්න ඕන නිසා, ඔබට උගන්න ගුරුවරු කවුද කියන එක දැනගෙන සිටීම, ඔබේ ආයතන කුමක්ද කියලා දැනගෙන සිටීම සත්‍යාවබෝධින ඔබට වැඩ කරන්න පුළුවන් නම් ඔබට ලේසි ඉදිරි ගමන ඔබේ ඉක්මනට යන්න. ඒ වගේම ඔබත් කවදා දවසක මේ වගේ තැනකට එන්න ඕන කියලා අපි ප්‍රාර්ථනා කරස්. අද අපි වෘත්තීය පාඨමාලා දෙකක් ගැන කතා කරනවා. එකක් තමයි ඩිප්ලෝමා ඉන් කම්පියුටර් බේස්ඩ් ලැන්ග්වේජස් ඩිසිබිල් 2 කියලා කියනවා. ඒක අවුරුද්දක පාඨමාලාවක්. මාස 10න් ඉවරයි කෝස් එකේ වැඩ. තව මාස දෙකක් assignment project exams වගේ වැඩ කටයුතු තියෙනවා. ඒතර මුළු මාස 12යි. එතකොට ඒකට අවුරුද්දක සර්ටිෆිකට් හම්බ වෙනවා. ප්‍රධාන ඩිප්ලෝමා එකකුත් එක්ක ඩිප්ලෝමා ඉන් කම්පියුටර් බේස්ඩ් ලැන්ග්වේජ් කියන ඩිප්ලෝමා එකයි. ඒක දේශීය සහ ජාත්‍යන්තර කියන අනුමැතියෙන් දෙකෙම වට ලබා ගන්න පුළුවන්. සහ අනිකුත් උපකාරක සහතික පහකුයි සේවා සහතිකුත් ලබා ගන්න පුළුවන්. එතන මුළු සහතික හතක් ඔබට හිමි වෙනවා. පළවෙනි කෝස් එක කරොත් ඩිප්ලෝමා ඉන් කම්පියුටර් බේස්ඩ් ලැන්ග්වේජස් කියන පාඨමාලාව තුලින්. ඊළඟ දෙවෙනි එක තමයි ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් ඩිප්ලෝමා. ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් ඩිප්ලෝමා අද කතා කරන ඩිප්ලෝමා ඒක ඇඩ්වාන්ස් ඩිප්ලෝමා එක. අර ඩිප්ලෝමා වලට දෙගුණයක් තුන්ගුණයක් ප්‍රබලයි එක. ඒකට කැතියෙන් කියනවා ATTD කියලා. ඒක සෙමෙස්ටර්ස් දෙකක් තියෙනවා. ප්‍රයිමරි ටීචර් ට්‍රේනින් සහ ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් කියලා. ඒතර මේ තමයි කෝසස් දෙක අද දවසේ අපි මේ ඉදිරි විනාඩි 10 15 තුළ කතා කරන්න. එතන කෝසස් දෙකයි ඩිප්ලෝමා ඉන් කම්පියුටර් බේස්ඩ් ලැන්ග්වේජස් අවුරුද්දක පාඨමාලාව සම්පූර්ණම කාර්යාල පැත්තට ඇදලා යන්නේ. ඔෆිස් එකක් මැනේජ් කරන්න, ඔෆිස් එකේ වැඩ කරන්න, ඔෆිස් එකේ තියෙන දැනුම ඔබට සපයන. එතකොට ඒක අවුරුද්දකින් ඉවර වෙනවා. පාට ප්‍රධාන ඩිප්ලෝමා එකත් එක්ක උපකාරක සහතික සමග සේවා සහතික මුළු සහතික හතක් හම්බ වෙනවා. ඒ වගේම අනිත් එක ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් ඩිප්ලෝමාව. ඒක ඇඩ්වාන්ස් මට්ටමේ තියෙන එක ඩිග්‍රී එකට ළඟින්ම යන්න පුළුවන්. අවුරුදු දෙකම මාස 18ක් මේක කෝස් එක කරන්න ඕනේ. මේකේ සර්ටිෆිකේට් 10ක් හම්බ වෙනවා.
ප්‍රයිමරි ටීචර් ට්‍රේනින් සහ ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් කියලා සර්ටිෆිකේට් දෙකකුයි, තවත් උපකාරක සහතික අනිකුත් සියලුම සබ්ජෙක්ට් වලටයි සේවා සහතික දෙකකුත් එක්ක මුළු සහතික ඔබට 10ක් හම්බ වෙනවා. ඉතින් වැඩගත් මේ පාඨමාලා දෙක ඔබට කැමති පරිදි තෝරගන්න පුළුවන්. ඔබ ගුරුවරයෙක් වෙන්න කැමති නම් දෙවෙනි එක තෝරගන්න, ඔබ ඔෆිස් එකක ජොබ් එකකට යන්න කැමති නම් පළවෙනි එක තෝරගන්න. මේ තමයි ඩිප්ලෝමා ඉන් කම්පියුටර් බේස් ලැන්ග්වේජස් කියන පාඨමාලාව පහුගිය කන්වකේෂන් එක සමත් වූ දරුවෝ තමන්ගේ සර්ටිෆිකේට් ලබාගෙන තමන් උද්දාමෙන් ඉන්න අවස්ථාවක දර්ශනය. මේකයිල UK ක්වොලිෆිකේෂන් එක දෙන්නේ. ඒක powered by PIBM Graduate College of London JUCAS. අපි සැටලයිට් කැම්පස් එක නිසා අපිට ජාත්‍යන්තර ඉහළ පිළිගන්න ඩිප්ලෝමා එකක් ඩිප්ලෝමා ධාරී බවට පත් කිරීමේ කියවක්ට තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ පාඨමාලාවකට ආපු දරුවෝ පෙළ ගැහිලා ඉන්න විදිය ඩිප්ලෝමා ඉන් කම්පියුටර් බේස් ලැන්ග්වේජ් කෝස් එක. මේ කෝස් එක තාමත් වඩිනා පාඨමාලාවක්, කෙලින්ම ජොබ් එකකටම තමයි මේක ඩිරෙක්ට් කරන්නේ. රැකියාවකින් මෙහා නතර වෙන්නේ. රැකියාවට අවශ්‍ය කරන සියලු සමස්ත සුදුසුකම් මේක ඇතුළේ තියෙනවා. ඉතින් මේ පාඨමාලාව කරනකොට අපිට පුළුවන් කාලෙකදී ඔබට එක් අවුරුදු උපාධියකට යන්න මෙන්න මේ කියන පද නෙමෙයි. ඔබ මෙතන කහපාටින් තියෙන කොටුව ගණන් ගන්න එපා. ඒක ඕල් වෙල් මට්ටම වෙන දරුවන්ට. ඒස ඔබට මෙතනින් මේ ඩිසිබිල් 2 කියන ආෆ්ටර් ඒ ලෙවල් මට්ටම ඉඳලා වාට එන්න පුළුවන්. ඕල් ලෙවල් ඒ ලෙවල් දෙකම ඔබට තියෙන්න පුළුවන්, නැති වෙන්නත් පුළුවන්. ඒ කොහොමවත් ඔබට මේ දෙකෙන් කොහෙන් හරි උඩට එන්න පුළුවන්. ඊට පස්සේ මේ DBM කියන තත්ත්වයට පත් වෙනවා තව මාසයක්. ඊට පස්සේ ADM කියන තත්ත්වයට පත් වෙනවා. ඊට පස්සේ ඩිග්‍රී එකට එන්න පුළුවන්. තමයි සරල ක්‍රමයකින් අවුරුදු දෙකකින් දෙකම ආරකින් විතර ඔබට උපාධියකට යන්න කෙටි ක්‍රමයක් තමයි මේ හැදිලා තියෙන්නේ. ඉතින් මේක හරි වැදගත්. ඔබ ඉදිරි කාලයේ උසස් අධ්‍යාපනයට යනවා නම් මේ කියන පියවර වලින් ඔබ රැකියාව කරන ගම ඔබට උපාධියකට යන්න පුළුවන්. මේ තමයි ඔබ උපාධියකට යන්න අපි ඔබව සූදානම් කරන විදි. ඉතින් මේක වෙනස් කරන්නත් පුළුවන්. එක එක වර්ගයේ ක්‍රම වලට වට තව උපාධියකට යන්න කියලා තියෙනවා. නමුත් අපි බලාපොරොත්තුව ඔයා කොයි වෙලාවක හරි උපාධ්‍යාදී කරන එක. මොකද උපාධියකට තමයි ලෝකේ තැනක් තියෙන්නේ. උපාධියකට මෙහා සුසුකම් තියන අයට එතනින් එහාට ගොඩ වෙන්න බෑ. එනිසා මේ රටේ හරි ලෝකේ රටක හරි ඔබ ඉදිරි කාලයක රටකට යනවා නම් ඔබ උපාධිධාරීක බවට පරිවර්තනය වෙනවා නම් ඔබට තියෙන chance වැඩි. එහෙම නැත්නම් ඉතින් ගොඩක් ඔබට අර හිතා ගන්න බැරි විදිහට ඔබේ ජීවිතේ කාලයත් එක්ක ගෙවිලා යනවා, වටිනාකම නැති වෙලා යනවා. ඒ නිසා අපි මේ පුලුවන්තර ඉක්මනින් උපාධියකට යන්න try කරමු. මේ සඳහා O level, A level වගේ C3ක් තියෙන S1 ඒවා මොකුත් අවශ්‍ය නැහැ. මේක වෘත්තීය වැඩක් වෙනදා අපිට පුළුවන් skill පැත්තෙන් නැත්නම් අපිට සුදුසුකම් හදා ගන්න පුළුවන්. තමන්ගේ තියෙන සුදුසුකම් වල කරන්න පුළුවන්කම ස්කිල් කියලා කියන වැඩ කරන්න පුළුවන්කම දැන් කම්පියුටර් එකේ වැඩ කරනවා ඒ පැත්තෙන් ඩිග්‍රී එකට යන්න පුළුවන්. ඒ වගේම ආයතනයක ඔෆිස් එකේ වැඩ කරන්න සුදුසුකම් තියෙනවා නම් ඒ ක්වොලිෆිකේෂන් එකේ ඩිග්‍රී එකට යන්න පුළුවන්. අන්න ඒ වගේ ක්‍රම වලින් ඩිග්‍රී එකට යන්න පුළුවන් ඕ ලෙවල් ඒ ලෙවල් නැති අයට. නැත්තම් ඉතින් අර C3ක් තියාගෙන ආම තියාගෙන රෑන්ක් එක මොකද්ද අර මොකක්ද එක කියනකොට අපිට ඒක කරගන්න බැහැ. ඒ වගේ ඒක කාලෙත් එක්ක ඉවර වුණා. ඒ ක්‍රමවේද ඉවරයි. හැබැයි ලංකාවේ තාම පවත්වාගෙන යනවා. ලෝක රටවල් ඒවා පාවිච්චි කරන්නේ නැහැ. ලෝක රටවල් අධ්‍යාපනය ඉගෙන ගන්න පුළුවන් කාටද ඉගෙන ගන්න අවස්ථාව දෙනවා. ඉතින් පදනමක් තියෙන්න ඕන. ඒ පදනම හරි. නමුත් ඉතින් එහෙම නැති ළමයිට කවුද උදව් කරලා තියෙන්නේ? ඒ වගේ බැරි අයට ඉස්කෝලේ යන්න බැරි වෙච්ච අයට ඉගෙන ගන්න යාම මුල් කාලේ බැරි වෙච්ච අය ඒගොල්ලෝ අතරමං වෙලා ගෙවල් වල ඉන්න ඕන. අන්න ඒගොල්ලන්ට උදව් කරන්න ඕන අපි. නැත්තම් පුළුවන් කෙනාටම හැම වෙලේම මේ රටේ මොකක් හරි ජැක් එකක් හම්බුනේ. පුළුවන්ම කෙනා බැරි මිනිස්සු ඔක්කොම බිම. අපි බලන්නේ බැරි මිනිස්සුන්ව පුළුවන් අයට වඩා. ඒ කියන්නේ මොකක් හරි අකරතැබ්බයක් නිසා ඕ ලෙවල් කාලේ අසනීප වුණා, ඒ ලෙවල් කාලේ අසනීප වුණා, සල්ලි නැතුව ගෙදර ප්‍රශ්නයක් වුණා, විභාග ලියා ගන්න බැරි වුණා. එහෙම ළමයි වුන් තරම් ඉන්නවා. සමහරට ඒ කාලේ ඉගෙන ගන්න බෑ, පොඩි පිස්සුවක් කෙලියා. ආන් ඒ හින්දා ඉගෙන ගන්න බැරි වුණා. දැන් හැබැයි ඕන. එහෙනම් අපි මේ මිනිස්සු අතාරින්න බෑ, මේ කොළ කෑල්ලක සුදුසුකම නැහැ කියලා. එයාටත් උපාධියක් ඕන නම් එයාටත් අපි යන්න ක්‍රමයක් කඩලා දෙන්නවා. ඉතින් මයිබයිටි කැම්පස් එකකට ඔන්න ඔයගේ පාත් එකක් වාට අදලා දෙනවා. ජාත්‍යන්තර විශ්වවිද්‍යාල හරහා අඩුම මුදලකට හොඳම සුසුකමක් ගන්න ක්‍රමවේදයක්. ඉතින් මේ කෝස් එකට එන අයට ඒ හැමදේම මේ වගේ මේ UCAS හරහා UK qualifications and skills හරහා ඒ වගේම PIBM ආයතනයේ හරහා සම්බන්ධීකරණයෙන් ඔබට පුළුවන් එක් අවුරුදු උපාධියකට බොහොම ඉක්මනට යන්න. ඉතින් මේ අවුරුදු දෙක පාඨමාලාවේ තියෙන පොතේ Diploma in Computer Based Language කියන Disciple 2 කියන එකේ Computer Software, Computer Hardware, Spoken English, Tamil language,
මැනේජ්මන්. අය පරක් කියන්න කම්පියුටර් සොෆ්ට්වෙයාර් පැත්ත, කම්පියුටර් හාඩ්වෙයාර් පැත්ත, ස්පෝකන් ඉංග්‍රීසි පැත්ත, තමිල් ලැන්ග්වේජ් පැත්ත, මැනේජ්මන්ට්. එතකොට මේක කරනකොට මේක ස්කිල් කෝස් එකක්. කම්පියුටර් ලැබ් එකේ අවම ප්‍රැක්ටිකල් වට 500ක්වත් කරන්න ඕන. කම්පියුටර් ලැබ් එක අවම ප්‍රැක්ටිකල් වට 500ක් කර. මේක සම්පූර්ණ ෆිසිකල් කෝස් එකක්. සතියේ දවස් දෙකක් ඔයා කැම්පස් එකට එන්න ඕන, සතියන්තේ හෝ සතියේ දවස්වල. දැන් මේක ඔන්ලයින් එකෙන් කරන්න බෑ. සතියේ දවස් දෙකක් කොහොම හරිවා, සතියේ දවස් වල හෝ සති අන්තේ හෝ ඔබ කැම්පස් එකට ෆිසිකල් මේ කෝස් එක කරන්න එන්න ඕන. ඉතින් ඒක තමයි මේ කෝස් එක ගන්න තියෙන පළවෙනිම සුදුසුකම. ඔබට කැම්පස් එකට එන්න පුළුවන්කම. කැම්පස් එක තියෙන කුරුණෑගල. ඉතින් කුරුණෑගල වයඹටි කැම්පස් එක තියෙනවා. ගොඩක් දුර ළමයි. ඔය ගාල්ල මාතර හම්බන්තොට යාපනයේදී ට්‍රින්කොඩියා ඈතවල ළමයෙල්ල බෝඩින් වෙලා නතර වෙලා යාළුවන් ගොල්ලන් ඉඳලා කරගන්නවා. ඉතින් ඔබ ධෛර්යමත් වුණොත් ඔබටත් මේක කරන්න පුළුවන්. ජොබ් එකක් වෙනුවම තමයි මේ කල් දෙන. මේකෙන් පස්සේ ජොබ් එකක් ඔබට නොලැබී තිබෙන්න කිසිම හේතුවක් නැහැ. මොකද සේවා සහතික පවා මේ කෝස් එක ඇතුලෙන් ඔයාලට එළියට දෙනවා. උපරිම ට්‍රේනින් එකක් දෙනවා මේක ඇතුලේ. දවස් 30ක ට්‍රේනින් එකක් දෙනවා. ඔයාලට හමුදා පුහුණුවක් වගේ හෙල්ලෙන්න බැරි වෙන්න දෙන්නේ. සමහර ළමයට උණ ගැහෙනවා පුහුණු වෙනකොට. මොකද ඔෆිස් එකකට ගිහිල්ලා නිකන් ඔය කොල කැලලක් කරන් ගියාට, එන්වලොප් එකක් කරන් ගියාට, ඒ ලෙවල් ඕ ලෙවල් තියෙනවා කවට ජොබ් හම්බෙන්නේ නැහැ. එක්ස්පීරියන්ස් තියෙනවා. වැඩ කළා බය ඇරිලා ඉංග්‍රීසියෙන් වැඩ කරන්න, කම්පියුටරේ වැඩ කරන්න, භාෂා දෙක තුනකින් ටයිප් කරලා වැඩ කරන්න, අවබෝධයෙන් වැඩ කරන්න, ඒ වගේම ගිණුම් කටයුතු කරන්න, මුදල් පාලනය කරන්න පුළුවන්කම, සියලු දේවල් මේක ඇතුළේ මේ කෝස් එක ඇතුළේ කරවන්න ඕන. හරිද? රිසෙප්ෂන් රිසෙප්ෂන් එකට ට්‍රේනින් කරන්න ඕන. රිසෙප්ෂනිස්ට් ඒ කියන්නේ පිළිගැනීමේ නිලධාරී නිලධාරිනියක්, ක්ලාක් කෙනෙක්, කැෂියර් කෙනෙක්, ඊට අමතරව accountant කෙනෙක්, නැත්නම් අපි කියන මුදල් පාලනය කරන අය, administrator කෙනෙක්, executive කෙනෙක්, manager level එකට මේ සම්පූර්ණම knowledge එක step by step ඔයාට දෙන්න ඕන. ඒ දෙනකොට තමයි ඔයාගේ course එක ඔයාට දැනෙන්න ගන්න. එහෙම තු ඉතින් course නම් අතර වටේ තියෙනවනේ, පොත්වල ලියවලා මොනාරි කරලා cardboard කරලා දෙන්නේ. ඒක නෙවෙයි යුත්තේ. ඉතින් ඔබට ওই ටික ගන්න ඕන නම් සතියේ දවස් දෙකක් පොතේ, සතියේ දවස් වලත් ඔයාට එන්න පුළුවන්. එහෙම නැත්නම් සතියන්ත ඉඳලා සෙන්සුරත් එන්න පුළුවන්. මේ course එක ගන්න පුතාලා තෝරගන්න ඕන. computer software, computer hardware, spoken English with grammar, Tamil language, management HRM යන පාඨමාලා පාඩම එකම පාඨමාලා තුළින් හදලා diploma ඔක් සමග මුල් සහතික හතක් හම්බෙනවා. මේකට කියන පරිගණක ශාස්ත්‍ර ද්විභාෂා කළමනාකරණ diploma ව මාස 10න් course එක ඉවරයි. අවුරුද්දක සහතික වට හම්බෙනවා. ලොකු course එකක්. මේ දින ඒකෙ තියෙන banner එකක් මම ඉස්සලා කියපු ටික මේ banner එකේ තියෙනවා. මේකෙන් පස්සේ ඉස්සරහට degree එකක් දක්වා යන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මේ දින එහෙම යන අය course එකට ආවා. පළවෙනි අදියර හදෑරුව, දෙවෙනි එකේ 6 ඩිප්ලෝමාව කරා. ඊට පස්සේ තුන්වෙනි අදියරේ උපාධිය. පළවෙනි අදියර ඔයා කරන ඩිප්ලෝමා, දෙවෙනි අදියරේ 6 ඩිප්ලෝමා එක, තුන්වෙනි අදියරේ ඩිග්‍රී එක. මේ දීපු විදියම ඔයාට පෙන්වලා තියෙනවා. ඉතින් ඔබට අවස්ථාව තියෙනවා ඉදිරියේ ඔබගේ ඇවිල්ලා මේ වගේ සර්ටිෆිකට් ප්‍රධාන ඩිප්ලෝමාවේ මුළු සර්ටිෆිකට් 6කුයි සේවා සහතිකුත් එක මුළු සර්ටිෆිකට් 8ක් කුසලාන පදක්කම් වගේ දේවල් අරගෙන ඔබට ඉහළම සුසුකම් ලෝකේ තියෙන හදා ගන්න. ඉතින් මේ තියෙන ඔයාලට හම්බෙන සර්ටිෆිකේට් වල ඩමි එකක්. ඉතින් මේවා අතරම ඔබට ලොකුවට වැඩක් නැහැ. කැම්පස් එක ආපුවම මේවා බලන්න පුළුවන්. ඒ පාඨමාලාව ගැන ඒ කොටස විතරයි. තව අගට ඒකේ තව කොටස් ටිකක් පැහැදිලි කරනවා. ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් ඩිප්ලෝමා ඊළඟට. ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් ඩිප්ලෝමා කිය මම ඉස්සලා කියපු අවුරුදු එකමාර කෝස් එක මාස 18යි. අර කෝස් වලට මාස 6යි යන්නේ. ඉතින් ඒ කෝස් එක දින සම්පූර්ණ දේවල් වලට පස්සේ ඇඩ්වාන්ස් පැත්තක් එනවා. ඇඩ්වාන්ස් පැත්ත ඉගෙන software පැත්තේ, hardware පැත්තේ, networking පැත්තේ, web designing පැත්තේ advance වෙලා එනවා. ඊට අමතරව ඒකේ HRM වලට අමතරව management, psychology, education psychology වගේ පැත්තක් එනවා. ඊට පස්සේ ඒකේ grade 1 වල ඉඳලා grade 13 දක්වා ICT, English, management, Tamil කියන විෂයන් තුනම, විෂයාධාරා තුනම ඔබට උගන්වන හැටි සම්පූර්ණයෙන්ම උගන්වලා අපේ පාසලක් ඇතුළට දාලා අපේ ස්කූල් තියෙනවා කැම්පස් එකේ ස්කූල් එකක් ඇතුලේ ඔබ ගුරුවරයෙක් කරලම තමයි එළියට දාන්නේ. දැන් මේ ඉන්නේ මේ වගේ ගුරුවරු වෙලා ඉගෙන ගත්ත අය අද පාසල් වල උගන්වන අය. ඉතින් මේ තමයි ගුරු පුහුණු. දැන් රජයේ පාසලකට යන්න නම් උපාධියක් දක්වා යන්න ඕනේ. දැන් මේකේ උපාධියකට න දිගුල් කරන්නේ. ඒක උපාධියකට ඔබ යන්න නම් රජයේ පාසලකට යන්න ඔබ උපාධිධාරී වෙන්න ඕනේ. ඒක තමයි ආවම සුසුකම. දැන් ගොඩක් අය මෙන් ඇහුවා ඒක. ඒ නිසා මේ වගේ කෝස් එකක් කරපුවම ඊළඟට උපාධිය කරා ළඟ ඉන්නේ. දැන් මේ කෝස් එක සුසුකමයි අර උපාධියයි අරගෙන වාට රජයේ පාසලට ඉක්මනට යන්න පුළුවන්. ඉතින් රජයේ පාසල වලට මෙයන් ඩ ඕනේ නැහැ. පෞද්ගලික පාසල වලට තරම් තියෙනවා. ජාත්‍යන්තර පාසල් තියෙනවා. එහෙම නැත්නම් ජාත්‍යන්තර යට තමයි විදේශ රටවල පාසල් වලට යන්න පුළුවන් වාට ඉංග්‍රීසියක් හදාගත්තොත්. එහෙම නැත්නම් ඔබටම පාසලක් අපි හදලා දෙන්න. ඔබේ ප්‍රදේශයේ ඒක වැඩ කරන්න පුළුවන්. ඉතින් ව්‍යවසායකෙක් වෙන්න තමයි අපි මේකට කියන්නේ. තමන්ට තමන්ගේ ස්කූල් එකක් පටන් ගන්න.
අපි මොකට රුපියල් 34,000 50,000 පඩියට වහල්ලා ඉන්නේ? අපිට ලක්ෂ 3-4ක් පාක් අපිට හොයන්න පුළුවන් මාසෙකට අපිටම කියලා පාසලක් පටන් ගන්න පුළුවන්. ඒකට අපි අත ඉද දෙනවා. ඉතින් මේ වගේ මුද දේශීය විදේශීය අනුමැතියක් තියෙන පාඨමාලාවක් තමයි ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් ඩිප්ලෝමා කියන්නේ. ඔබට ඒකෙම එක් අවුරුදු උපාධියකට යන්න පුළුවන්. ආචාර්ය උපාධිය දක්වාම මේකේ ගමන් මඟ අර ඉස්සල්ලා වගේම තියෙනවා. ඉතින් මේ දින ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් ඩිප්ලෝමා එකට එන මුල් දවස්වල කොමාරි ළමයි පෙළ ගස්සගෙන මේ වගේ ඔයාලා වගේ දරුවෝ ආපුවයි. ඉතින් මේ උසස් කුරුකුන් ඩිප්ලෝමා පාඨමාලාවේ සිදුවන්නේ කුමක්ද? අර මම ඉස්සල්ලා කිව්ව වගේ පරිගණක ඉංග්‍රීසි දමිළ විෂය ධාරා තුනෙන්ම ගුරුවරයෙක් බිහි කරනවා. රාජ්‍යෝ පෞද්ගලික යන ඕනම මානසිකයට ගැලපෙන කළමනාකරුවෙක් බිහි වෙනවා. රසස්ස ගණයේ ව්‍යවසායකෙක් බිහි වෙනවා. මොනවද වෙන්නේ? ගුරුවරයෙක් බිහි වෙනවා. හොඳ ජොබ් එකකට අවශ්‍ය කරන රාජ්‍ය පෞද්ගලික නිලධාරියෙක් බිහි වෙනවා. රසස්ස ගණයේ ව්‍යවසායකෙක් බිහි වෙනවා. ওই තුනම ওই තුනෙන් එකක් මේ පාඨමාලාවේදී ඔබට තෝරා ගන්න පුළුවන් ඔබේ අවශ්‍යතාවය පරිදි. මේ කෝස් එකේ සෙමස්ටර්ස් දෙකක් තියෙනවා මම ඉස්සෙල්ලා කිව්වා වගේ. සෙමස්ටර් 1 එක සහ සෙමස්ටර් 2 එක. සෙමස්ටර් 1 එක ප්‍රයිමරි ටීචර් ට්‍රේනින් ඩිප්ලෝමා, සෙමස්ටර් 2 එක ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේනින් ඩිප්ලෝමා. සමස්ත සෙමස්ටර්ස් දෙකේම අධ්‍යයන අංශ දෙකේම මුළු පැය ගාන පැය 3200කට වඩා වැඩි වෙනවා. ඉතින් ලොකු කෝස් එකක්. සබ්ජෙක්ට් 96ක් විතර තියෙන ලොකු කෝස් එකක්. දේශීය විදේශීය අනුමැතින් දෙකම තියෙනවා. ඉතින් YMIT කැම්පස් එකට මේ වගේ සහතිකයක් දෙන්න තියෙන අනුමැතියත් ඔබ දැනගන්න ඕන. මේවා පෙන්වන්න නැතුව ගොඩක් අය පොර රහස් එකක වැඩ කරනවා. ඉතින් ළමයිට කාඩ්බෝඩ් සහතිකයක් ඊට පස්සේ හම්බුනා මේකත් තරම් නිකන්. ශ්‍රී ලංකා සමාජවාදී ප්‍රජාතාන්ත්‍රික සමාජ ජනරජී ජීල් 21-68 යට සංස්ථාපිත කළ තියෙන කැම්පස් එකක් YMIT කැම්පස්. ඒ නිසා ඔබට ඕනම තැනක ලංකාවේ ඉඳලා ලෝකේ ඕන තැනක ඉඳලා සහතිකයක් ලබා ගැනීම හැකියාව තියෙනවා YMIT කැම්පස් එකෙන්. ඒ වගේම වයම් පළාත් ආණ්ඩුකාර අනුමැතියක් තියෙනවා. වෘත්ති අධ්‍යාපන සමාජ සුබසාධන වැඩසටහන යටතේ මුළු රටේම ඉන්න දරුවන්ගේ අනාගතයට අවශ්‍ය කරන පදනම හදලා දෙන්න. ඊට අමතරව මානව සම්පත් සංවර්ධන කාර්ය දෙන ආයතනයක් හැටියට අපිට අනුමැතියක් තියෙනවා. HRM සේවයේ නැත්නම් මානව සම්පත් සංවර්ධන කාර්යාලවල නිරත වෙලා ඒ හා සම්බන්ධයට සහතික නිකුත් කිරීම බලයක් අපිට තියෙනවා. ඉතින් මේ බලයන් ටික රජයෙන් අපිට හම්බෙලා තියෙනවා. ඊට අමතරව මේ වගේ විශ්වවිද්‍යාලවල අනුමැතියක් තියෙනවා. ඔබට ඩිග්‍රියක් දක්වා යනකොට මේ වගේ විශ්වවිද්‍යාලවලට සම්බන්ධ කරලා අදාළ විශ්වවිද්‍යාල ඩිග්‍රීස් වලට යොමු කරන්න. ඉතින් ඒ විශ්වවිද්‍යාල වලට ඔබ යොමු කරනකොට UGC කේ අනුමැතිය මෙන්න මේ විදිහට හම්බ වෙනවා. අදාළ විශ්වවිද්‍යාල ඩිග්‍රියක් කරන වෙලාවට තමයි UGC යොමු වෙන. දැන් සමහර ළමයිට ප්‍රශ්නයක් තියෙනවා ඩිප්ලෝමා එකත් UGC ද කියලා නෑ. ඒ මේව නෑ. UGC කියන්නේ ඩිග්‍රියක් අනුමත ගන්න පුළුවන් තැන. රජයේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිටු සභාව රජයේ විශ්වවිද්‍යාල පාලනය කරනවා. හැර ලෝකයේ අනෙක් විශ්වවිද්‍යාලවලට අපේ රටට ගැලපෙන පරිදි තියෙනවද කියලා ඒගොල්ලෝ මොනිටර් කරනවා. ඉතින් අපි විදේශ විශ්වවිද්‍යාලෙන් අපිට ඩිග්‍රියක් ගන්න වෙලාවට ඔබට පුළුවන් ඒක UGC අප්‍රූව්ඩ්ද කියලා බලන්න. බලලා ඩිග්‍රී ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ලෙටර් එකක් UGC කෙනෙකුට උඩට දෙනවා අප්‍රූව්ඩ් කියලා. ඉතින් මේ වගේ ජාත්‍යන්තර අනුමැතියක් තියෙනවා PIBM Graduate College of London UCAS කියන ප්‍රධාන අනුමැති ටික තියෙනවා. රටවල් 200කට එහා වැඩි අනුමැතියක්, විශ්වවිද්‍යාල 200කට එහා අඩු වැඩි අනුමැතියක් ඔබ ඔය කරන පාඨමාලාව වලින් ඉදිරියට ඩිග්‍රී ලබා ගැනීමදී ඔබට ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් විශේෂ දේවල් මේවා. ඔබ මේ කෝස් එකක් කරනකොට කාඩ්බෝඩ් සහතික කැලක් විතරක් ලබා ගන්න නැතුව ඔබට ඒ සඳහා තියෙන අනුමැතීන් තා වැදගත් වෙනවා. මේ දින අපි සැටලයිට් කැම්පස් එකක් පෙර තියෙන අනුමැති. මේ ඔබට ආවම ලයිව් බලන්න පුළුවන්. දැන් මෙහෙම බලන එකේ වඩා ප්‍රයෝජනයක් නෑ. ඉතින් යුනිවර්සිටි ඔෆ් ද වැලි, ඒෂියා මෙට්‍රොපොලිටන් යුනිවර්සිටි, ඒ වගේ PIBM හරහා විවිධ යුනිවර්සිටිස් එක ඩිග්‍රීස් මාස්ටර්ස් වලට යන්න පුළුවන්. මේ තියෙන්නේ අපි දෙන ජාත්‍යන්තර සහතිකයේ YMIT කැම්පස් හරහා QR කෝඩ් එකක් හරහා. අර ඔබගේ විභාග ප්‍රතිඵල බලනවා වගේ සහතිකේ ගත්තට පස්සේ A level O level ඩිග්‍රී සර්ටිෆිකේට්ස් බලනවා වගේ QR කෝඩ් ස්කෑන් කළා ඔබ ජාත්‍යන්තරේ කොච්චර අනුමැතියක් තියෙන කෙනෙක්ද කියලා මේ වගේ ඩිප්ලෝමා සහතික හරහා ඔබට බලා ගන්න පුළුවන්. මේ ඩමි එකක් ඔයාලට පෙන්වන්නේ මේ සහතික දැක්කාම ඔයාලට යම් අදහසක් එනවා ඔබට හම්බෙන සහතික කොයි වගේද කියලා. ඒත් අමතරව මේ වගේ ඩිග්‍රී එකක් ගන්නකොට උපාධි සහතික ඔබට බලා ගන්න පුළුවන්. ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් යුනිවර්සිටි වගේ යුනිවර්සිටි එක්ක PIBM ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා අපිට පුළුවන් ඔබට මේ වගේ ඩිග්‍රීස් දෙන්න. බිස්නස් මැනේජ්මන්ට්, බිස්නස් ඇඩ්මිනිස්ට්‍රේෂන්, ඒ වගේම এডুকেෂන්, ඊට කම්පියුටර් සයන්ස්, කම්පියුටර් සයිබර් සිකියුරිටි වගේ මේ ඕන පැත්තට ඔබට පරෝගණ රැයියන්න පුළුවන්. අවසානයේ මෙන්න මේ වගේ උපාධාරණියක් බවට පත් වෙන එක තමයි, පත් කරගන්න එක තමයි අපේ ඒකායන ප්‍රාර්ථනේ මේ කෝස් වලට ඔබ ගෙනල්ලා. ඉතින් කැම්පස් එකට ආපුවම මෙන්න මේ වගේ පරිසරයක ඔබ උදෑසන තෙරුවන් නැමදලා, දෙමව්පියන් නැමදලා ඔබගේ ආගම සිහි කරගෙන වැඩ පටන් ගන්න ඕන. නිකන් ආවට ගියාට ටියුෂන් එකට එනවා වගේ ඔහේ කෑ ගහලා දඩටලා ගයලා දඟලලා ඉන්න බෑ. කිසියම් ප්‍රමිතියක් ප්‍රතිපත්තියක් එක තමයි මේ වැඩේ.
කරගෙන යන්න ඕන අපි. දේශනාගාරවල මේ වගේ දරුවෝ ඉඳගෙන විවිධ පාඨමාලාවල විෂයන් අධ්‍යයනය කරනවා. ඔබටත් මේ අවස්ථාව ඉදිරියේදී ලැබෙනවා. ඉතින් ළමයි විතරක් නෙවෙයි ස්වාමීන් වහන්සේලා මේන් වහන්සේලා විවිධ අය ඇවිල්ලා මේ පාඨමාලා කරගන්නවා. එතකොට ලැබ්ස් හම්බෙනවා එක දවසක්, තියරි එක දවසයි, ප්‍රැක්ටිකල් එක දවසයි. සතියේ දවස් දෙකයි මේ කෝස් දෙකට මෙන්න ඕන. තියරි එකයි ප්‍රැක්ටිකල් එකයි. මේක සති අන්තෙත් පුළුවන් ඉදර්ශන සුවද, ඒ වගේම සති දවසකට ඔයාලට තෝර ගන්න පුළුවන්. කම්පියුටර් ලැබ් එකට එක දවසක් එන්න ඕන. ඒ වගේම තියරි දේශනයකට වෙනම තව දවසක් එන්න. මේ වගේ ඔබ කම්පියුටර් ලැබ් එකට ආපුම කම්පියුටර් පැත්තෙන් තොරතුරු තාක්ෂණයේ සන්නිවේදන තාක්ෂණයේ පැත්තෙන් තමයි අපි ඔබව ගොඩක් ලාඩ් ඉස්සරහට array යන්නේ. මොකද ජොබ් එකකට අත්‍යවශ්‍ය මේ දැනුම. මේ වගේ ආපු ළමයි ගුරුවරු පිටිපස්සෙන් ඉඳගෙන ඔයාව නිරන්තරයෙන් දිරිගන්වමින් බලමින් හදමින් හොයමින් අඩුපාඩු හදමින් ඔබට ඔබගේ තනි නොතනියට හැම වෙලෙම අපේ ආචාර්ය මණ්ඩලයේ නිරන්තරයෙන් ඉදීමින් ඔබව පිටිපස්සෙන් ඉදීමින් ඔබේ අඩුපාඩු හදා හදා ඔබ ඉදිරියට අරගෙන යන ආකාරය තමයි තියෙන්නේ. එතනමතර කම්පියුටර් හાર્ඩ්වෙයාර් නෙට්වර්කින් පැත්ත කරනකොට මෙන්න මේ විදිහට ඔබ ගෑන ළමයි පිට ළමයි කියලා ભેදයක් නැහැ, ගලවලා අයි කරලා කඩලා හදලා නැවත ඔබට දැනුම සකසා දෙන පුහුණුව ලබා දෙන වැඩසටහන මේක ඇතුලේ තියෙනවා. මේ කෝස් ඇතුලේ කෝස් දෙකේම තියෙනවා. ඒ ඔබට ආගම ජාතිය කුමක් වුණත් ඇවිල්ලා මේ සියලු දේවල් නිවැරදි කරගන්න පුළුවන්. අවසාන ගුරුවරුන් වෙන අය මේ වගේ සුදු ඇඳුම් අරගෙන ගුරු වෘත්තියේදී තම තමන්ගේ අධ්‍යයන පාඨමාලා කටයුතු වල නිරතමින් ඉදිරියට ගමන් කරනවා. කළමනාකරණය, ඒ වගේම HRM මැනේජ්මන්ට් කියන එක ටිකක් ලොකු වැඩක්. දැන් ගොඩක් ළමයි හිතන්නේ මේ මැනේජ්මන්ට් HRM කියන්නේ තියරි කියලා. තියරි තමයි ගොඩක් ආයතනවල ගිහම ලොකු පොතක් දීලා ඉන්ටර්නෙට් වලින් ඩවුන්ලෝඩ් කරගන්න කියලා HRM කියලා ලක්ෂ 3යි 4යි කෝසස් කරලා අමාරු වෙච්ච ඉන්නවා. මෙන්න මේ වගේ ප්‍රැක්ටිකල් වෙන්න ඕන. HRM කියන්නේ මානව සම්පත් කළමනාකරණය. ඒතර ආයතනයත් පුජ්‍යලින් අතර මැදිව තියෙන වැඩසටහන තමයි චාරය. ආයතනයත් බේර ගන්න ඕන, පුජ්‍යලොත් බේර ගන්න ඕන. ඒකට හොඳට පුහුණු වෙන්න ඕන. ඒක නියම් පොත්වල ලියාගෙන ඉඳලා වැඩක් නැහැ. මෙන්න මේ විදියට ගැටලු විසඳගෙන ගැටලු හඳුනලා ඒවා निराකරණය කරලා සමතුලිතයකට පත් කරන කට්ටිය තමයි චාරම් කියන්නේ. ඉතින් මැනේජ්මන්ට් කියන්නේ මෙන්න මේ තමයි ඒ පුහුණුව ලබන ආකාරය. මෙහෙම පුහුණු වෙලා ප්‍රැක්ටිකලි තමන් ඒ දැනට එන්න ඕන. මේ විදිහට පුහුණු විවිධ පුහුණු වැඩසටහන් වලට යොමු කරලා අවසානයේ මෙන්න මේ වගේ තැනකට ගෙනල්ලා තමන්ගේම මේසෙක තමන්ගේම තැනක ඉඳගෙන තමන් මේ ආපු ළමයි කෝස් එක කරන්න ආපු ළමයි මේ ඉන්නේ මේ තැනට ඇවිල්ලා අවසානයේ තමන්ගේ සාධක කුසනගෙන සේවා සාධකත් අරගෙන යන තැනට තමයි අපි මේ කෝස් එක හදලා තියෙන්නේ. එහෙම කරන්න බැරි අයට මේ කෝස් එක කරන්න බෑ. මම අර කිව්වේ ෆෝන් කනේ ගහගෙන මොනවා හරි කරගෙන අරවම වෙච්චි ප්‍රශ්න තියෙන අයට මේක කරන්න අමාරුයි. ඒගොල්ලෝ ඒවා හදාගෙන આવොත් කරන්න පුළුවන්. එතෙන් මේ වගේ විශිෂ්ට ගණයේ පාඨමාලා දෙකක් තමයි මේ කරා කතා කරන්න යන්නේ. අවසාන ගුරු වෘත්තියට සූදානම් වෙනකොට මේ වගේ අපි ඇඳුම මාරු කරලා තමන්ගේ තත්ත්වය වෙනස් කරලා ආපු විදිය වෙනස් කරගෙන යථාර්ථවාදී විදියට ගුරු වෘත්තියට සූදානම් කරගෙන කළමනාකරණ වෘත්තිය සූදානම් කරගෙන ජීවිතයේ අර ගෙවල් වලට වෙලා බලාපොරොත්තුවක් නැතුව හිටපු සියලුම දරු දරියන් වෙනස් කර කර ඉදිරියට ගේනවා. මෙහෙම ගේනකොට ලේසි නැහැ. අපිට කියන්න පුළුවන් දේවලුත් කියනවා එළියට ගිහලා. සමහර අය අපිට අපේ අම්මා තාත්තා සිහි වෙන්නත් බණින වෙලාවල් තියෙනවා. ඒ කොමුණක් කමන්නේ මේ සියලු දෙනාගේ ජීවිත හැදිලා ඉවරයි. ඉතින් ඒකෙන් යාලා පස්සේ කාලෙක සතුටු වෙයි. අපිට ඒ ගුරුවරු දීපු දායාද නිසා අද අපි ජීවිතේ රස විඳිනවා කියලා. ඉතින් මේ වගේ තැනකට ඔබට එන්න බයවයිටි කැම්පස් තෝතැන්නක් හදලා තියෙනවා. ඇවිල්ලා ඔබට පුළුවන් ඔබේ ජීවිත රසය විඳගෙන ඔබටම කියලා තැනක් හදාගන්න ලෝකෙ රටේ ඔබ හිතන පදව ඔබේ සීනියට ගැලපෙන දෙයක් බවට ඔබව පරිවර්තනය කරගන්න පුළුවන්. ඉතින් අපි ඔබට මවකුමෙන් පියකුමෙන් හැම වෙලේම ඔබේ පිටිපස්ස ඉඳගෙන ඔබව ගැන හොය හොය අඩුපාඩු හොය අදමින් හොයමින් ඔබව නිර්මාණය කරනවා. මේ දින්නේ ආපු අය ගුරුවරු බවට පත් වෙන වෙලාව, කළමනාකරණ ශේෂ්ත්‍රයට පත් වෙන වෙලාව, ගුරු පුහුණුව කරමින් පරිගණක ඉංග්‍රීසි දෙමළ ගුරු පත්වීමට සූදානම් වෙන අවස්ථාව, මේ එක එක අවස්ථාවල දරුවෝ එක එක පන්ති කාමර ඒ වැඩසටහන් වල ඉන්න අවස්ථාව, අවසානයේ ළමයි බවට පරිවර්තනලා ගුරුවරු බවට පරිවර්තනලා මාර්ගවිල තමන්ගේ දේශන පවත්වන පුහුණු වෙනවා. ඉතින් කාලයක් යනකොට අපි යාට දෙනවා පුහුණු වෙන්න එන ළමයි කෝසස් වල එන තවත් ළමයි දුන්නම් මේ වගේ තැනක ඉඳගෙන ඒ ළමයි තීමීදීම රුගන්න පටන් ගන්නවා. පාසල් වල විවිධ වැඩසටහන් වලට සම්බන්ධ කරගන්න, ඒ වගේම ඒ අලුතෙන් එන ළමයිගේ කම්පියුටර් ප්‍රැක්ටිකල් එක බලන්න දවස් ගණන් හුරු කරලා මේ වගේ තැනට දීලා ටීචර්ස් ලබාවට පරිවර්තනය කළා. මේ වගේ ළමයෙක්ව මොනිටර් කරන්න, ළමයෙකුගේ ප්‍රැක්ටිකල් එක මුලින්ම අගට අරගෙන යන්න අවශ්‍ය පුහුණුව දෙනවා. ඉතින් ඔබට මේ වගේ තැනකට පත් වෙනවා අපි බලාගෙන ඉද්දිම ඔය අවුරුද්ද ඇතුළත අවුරුදු දෙකම යනකොට ඔයා මේ සියලු දේවල් කරගෙන ඉවරයි. අවසානයේ ඔබ පාඨමාලාවේ වෙනකොට assignment එකක් print කරලා බාර දෙන්න ඕන project එකක්. ඒකත් ඔබ හදලා assignment එක project එක තනියෙන් හදලා
ලැමිනේට් කරලා බයින්ඩ් කරලා ප්‍රින්ට් කරලා ඔක්කොම තනියෙන් මේ කරන්න කැම්පස් එකේ වෙනම ඩිපාර්ට්මන්ට් එකක් එකට තියෙනවා. ඒකට වෙනම කමියුනිකේෂන් ගානේ දුවන්න ඕනේ. කමියුනිකේෂන් එකට ගියොත් එතන ඉන්න කෙනා හදලා වඩ බයින්ඩ් කරලා දීපුවා ඇවිල්ලා ඔයාගේ වගේ බාර දෙනවා. හැබැයි ඔයාම මෙතනදී තනියෙන් කරන්න ඕනේ. ඒ අවස්ථාව තමයි මේ පෙන්න. ඉතින් මෙන්න මේ වගේ තැනකට අවසාන ඔබ පත් වෙනවා. ඔබ ආවේ සමාජට කලිසමක් ඇඳගෙන ගවුමක් ඇඳගෙන කුඩා තරුණ දරුවෙක් හැටියට, නමුත් මහත්යෙක් හැටියට, නෝනෙක් හැටියට අවසානව මෙන්න මේ වගේ අභිෂේක ගැන්වෙනවා. මේ වගේ තැනකට ඔබ පත් වෙලා ඔබගේ ජීවිත අවබෝධය දුන්නේ ආචාර්ය මණ්ඩලයත් එක්ක මහා දැවැන්ත කොන්වොකේෂන් වලදී ඔබ අභිෂේක ගැන්වෙනවා. මෙන්න මේ විදිහට ගුරු පුහුණුවේදී කුසලාන පදක්කම් සහතික මහා විශාල ප්‍රමාණයක් ඔබේ අතති කරය දරාගෙන ඔබගේ ජීවිතේ ඔබ කවදාවත් නොදකපු ඕ ලෙවල් ඒ ලෙවල් ඉස්කෝලේ ගිහලා ගන්න බැරි ඒ වටිනා බර වටිනා වගකීම් ඔබ සතු කරගන්න අවස්ථා ගොඩාක් ඔබට මේ ෆොටෝස් වලින් මේ දර්ශන වලින් දැක ගන්න පුළුවන්. අවසානයේදී මේ වගේ කොන්වර්සේෂන් එකක් BIMICH ඔයගොල්ලෝ ගොඩක් ප්‍රශ්නයක් තියෙනනේ සර්ටිෆිකට් එහෙම දෙන්නේ BMICH ද කියලා නේද? සමහරව ගෑන ළමයි එහෙම රැවටිලා ඉන්නවා සමහරට මාසෙයි දෙකයි කෝස් එක. හැබැයි සර්ටිෆිකට් එක දෙන්නේ BMICH නම් දුවනවා. 15,000 20,000 කියලා කෝස් වලට දීලා අර BMICH එකේ සහතික වලට රැවටිලා. එහෙම එකක් නැහැ. ඒවා අපි හිතින් මවාගත්තු මනස්කාට සහතික දෙන්නේ කොහෙද කියන එක නේ වැඩේ. ඔබට හම්බෙන සහතිකේ වටිනවද කියන එක ඒක ජාතික ජාත්‍යන්තර තලයට ඔබ පුහුණු කරලා ඔබට වටිනාකම දීපුව එකක්ද කියන එක තමයි වටින්නේ. ඉතින් මේ වගේ විවිධ පාඨමාලාවල සහතික කුසලාන පදක්කම් උපාධි ඊළඟට පශ්චාත් උපාධි ආචාර උපාධි දක්වා ඔබව රැගෙන යන ඔබව රැගෙන ගිය පහුගිය වැඩසටහනක දර්ශන තමයි ඔබ ඒ දුටුවේ. ඉතින් මේ වගේ කොන්වොකේෂන් එක 2023 කොන්වොකේෂන් එක ඉතාමත් අලංකාර ලෙස කරා ඔබ දැක්කා ඒකේ වීඩියෝ රූපසරණ ඔබ දැක්කා. ඉතින් මේ ඔබට 2024 හෝ 2025 කොන්වොකේෂන් එක ඔබ මේ විදියට අභිෂේක ගැන්මේ. ඉතින් එන්න ඇවිල්ලා සූදානම් වෙන්න සූදානම් වෙලා ඒ අවස්ථාව සකස ගන්න. මම මේ කියපු දේවල් සියලු දේවල් ඔබට ඔළුවේ තියාගන්න පුළුවන් නම් ඔබ ලොකු තැනකට දවසක පත්වේ. මේ වගේ ඉහළ තැනකට පත්වේ. සමහරලාට අපේ ශාඛාවක් පාලනය කරන ගුරුවරේ කළමනාකරුවෙක් වෙලා ඔබ ඉදිරි කාලයේදී අපිට දකින්න හම්බේ. අනුන් ළඟ ගිහිල්ලා කීයක් හරි මාස් පටා හොය හොය ඉන්න කෙනෙක් නොවි ඒ ඕන තැනකට ගැලපෙන විදිහට අපි ඔබ සූදානම් කරනවා. ඒ සඳහා ඔබට ශක්තිය ධෛර්යය තමයි අපි මේ ලබා දෙමින් යන්නේ. අර මාස 12 පාඨමාලාව අවුරුද්දක පාඨමාලාවට ගාස්තුව දැන් මෙතන කියනවා. يعني DCBL 2 Diploma in Computer Based Language ඔෆිස් එකක් වෙනුවෙන් සූදානම් කරේ මුළු ගාස්තුව 192,000 75%ක් ඔයාලට අඩු කරලා තියෙනවා. 144,000 අඩු වෙනවා. එතකොට ඔයාලට අවුරුද්දටම ගෙවන්න තියෙන 48,000 වාරික 12කින් ගෙවන්න පුළුවන් වාරික වශයෙන් මාසික වාරිකයක් වටින රුපියල් 4000යි. ලියාපදිංචි රුපියල් 2000ක් යනවා. එතකොට රුපියල් 50,000කින් මුළු කෝස් එකම ඉවරයි. මුළු ගාස්තුව 190,000යි. 144,000ක්ම අඩු වෙනවා. ගෙවන්න ඕන සුබ සාධන ගාස්තුව, ඒ කියන්නේ ඔයාගෙන් අඩු කරලා තියෙන ගාස්තුව, අඩු වුණා මිතුරු ගාස්තුව කියන නම තමයි සුබ සාධන ගාස්තුව. ඒ කියන්නේ ඒ ගාස්තුවත් ඔයා ගෙවන්න ඕන 48,000යි. ඒක එකවර ගෙවන්න ඕනේ මුළු සහතික හතම වෙනුවෙන් තමයි, මුළු කෝස් එක වෙනුවෙන් තමයි 48,000. ඒක වාරිකව 12කින් ගෙවන්න පුළුවන් මාසයකට 4,000 ගන්න. ලියාපදිංචි රුපියල් 2,000ක් යන. ඉතින් කෝස් එකට ආපහු මාසෙම 15 25 වගේ අතර සල්ලි ගෙවන්න පුළුවන්. දැන් අපි බඳවා ගැනීම තියෙන්නේ කුරුණෑගල වයඹයිජි කැම්පස් එකේදී ජූලි 6 වෙනිදා උදේ 10ට. ඉතින් ඒ පිළිබඳ ගෲප්ස් වල අපි දැනුවත් කරන්නම්. පහුගිය බැච් වලට ලියුම් දාලා තියෙනවා. දැන් ඔබට ලියුම් දාන්න කාලයක් නැහැ. ඔබට අපි කටින් දැනුවත් කරන්නම්. ඒ වගේම මැසේජ් වලින් ගෲප් වල කියන්න. ඔබට තියෙන්නේ අපේ HR මේ කතා කරන නිලධාරින් එක්ක සම්බන්ධ වෙලා ජූලි 6 සෙනසුරාදා උදේ 10 වෙනකොට කුණල වයඹයිටි කැම්පස් එකට එන්න. එදාට ලියුම ගන්න පුළුවන්, ඔක්කොම තොරතුරු ගන්න පුළුවන්. ගේන්න මොකුත් දෙයක් නැහැ. වගේ ලියාපදිංචි ගාස්තු විතරයි ගේන්න ඕනේ. එදාට වෙන්න ඕන දේවල් සාමාන්‍යයෙන් පැය 3ක විතර වැඩසටහනක් තියෙන්නේ. 10ට ආපම 1ට වාට යන්න පුළුවන්. අලුත් ෆැකල්ටියක් අපි ඕපන් කරනවා. ඒ ෆැකල්ටි එක්කම වාට බලාගෙන වැඩසටහන සම්බන්ධ වෙන්න පුළුවන්. ඔබගේ අද දවසේ ආපු නැති යාළුවෝ දන්නා දුන්නා ඉන්නවනේ, ඒ ඕන කෙනෙක් මේකට සම්බන්ධ කරගෙන ඉන්න. ටීචර් ට්‍රේනින් එක ඔබ කරනවා නම්, ටීචර් ට්‍රේනින් එක කරනවා නම් ඔබට අවුරුදු දෙකම මාට්ටම 360,000යි. වාට සිට 75 අඩු කරන 270,000. ඔයා ගෙවන්න ඕන සුබ සාධන ගාස්තු 90,000යි. ඒතර ටීචර් ට්‍රේනින් කරන ළමයෙකුට යන්නේ අවුරුදු දෙකම මාට්ටම 90,000යි. වාරික 18කින් රුපියල් 5,000 වාරික 18ක් වාට ගෙවන්න පුළුවන්. ඒකට ලියාපදිංචි වෙනවා රුපියල් 3,000.
ඒකත් අර විදිහට 15 25 මුදල් බඳින්න පුළුවන්. පළවෙනි එන දවසේ රුපියල් 3000 මුදල් ව්‍යාපංච වෙලා ඒ වැඩ කටයුතු පොත් කට්ටල අරගෙන සීළු දේවල් කරන්න ඕන. ඒත් අපි හිතානින්නේ ලෙක්චර්ස් සෙනසුරාදාට තියලා ඔයාට සතිය දවසක ප්‍රැක්ටිකල් දීලා ඔය සතියන්ත ඉරිදාට ප්‍රැක්ටිකල් දෙන විදිහට කතා කරගන්න. නමුත් ලෙක්චර් එක සෙනසුරාදාට දෙනවා. සෙනසුරාදාට ලෙක්චර් එන්න බැරි ළමයිට අපි ඉදිරියේ පටන් ගන්නවා තව මාසයකින් කෝස් එකක්. ඒකේ සතිය දවසක කෝස් එක පටන් ගන්න ඒකට එන්නත් පුළුවන්. ඉතින් මම හිතන්නේ සෙනසුරාදා දවස වලට ලෙක්චර්ස් ලේසි කියන. එහෙනම් මේ ටීචර් ට්‍රේන් ඩිප්ලෝමා එකට 360,000 යනවා. සබ්ජෙක්ට් 96ක් තියෙනවා. මුළු සර්ටිෆිකේට් 10ම ගන්න. ඒකෙන් 270,000 අඩු කරලා තියෙනවා. ඔබට යන්නේ රුපියල් 90,000යි. රුපියල් 90,000 අවුරුදු එකහමාරටම මාස 18ම වාරික 18කින් ගෙවන්න නම් 5000 කොටස් 18ක් ලියාපදිංචි රුපියල් 3000. ඉතින් මේ තමයි කෝසස් දෙකේ ගණන් ටික. ඉතින් ඔබ එනකොට පළවෙනි දවසේ අපි ඔය කියන්නම් සාමාන්‍ය DCBL 2 ඒ කියන්නේ අවුරුදු දෙක කෝස්සේ ළමයි පිටු 200ක CR පොත ගොයි පිටු 80 පොත් දෙක ගොයි ටෑන් වර්ග තුනම රතු නිල් කළු අඩි ගෝදුවක් මකන කැල්ල පැන්සලක් හයිලයිටර් පෙන් එකක් වගේ දේවල් තියා ගන්න ඕනේ. ඒ කියන්නේ ATTD ළමයි ටීචර් ට්‍රේනින් කරන ළමයි පිටු 200ක සහ 160ක CR පොත් දෙකකුත් පිටු 80 තණ්ඩුල් පොත් දෙකකුත් ටෑන් වර්ග තුනම අඩි ගෝදුවක් මකන කැල්ල පැන්සලක් ඒ වගේම හයිලයිටර් පෙන් එකක් තියා ගන්න ඕනේ. විවාහාරයේ ගේන්න ඕන ඔබ කැම්පස් එනකොට. හැබැයි අර ගේන ඕන ඉස්කෝලේ යනවා වගේ අපි වෙනස් ක්‍රමයකට අනුගමනය කරන්නේ. අපි මේ කොළ දාන්න ඊට පස්සේ වාට ඉඳුල් දාන්න බෑ. සාමාන්යයෙන් කොපියක් කල ජූස් එකක් බොම එහෙම දාන්න තැන් තියෙනවා. හැබැයි ආහාර ගෙනලා ළමයි ගොඩක් ඉන්න නිසා දෙන්න. එතකොට ඔබ කරන්න ඕනේ අර ඉස්කෝලේ යනවා වගේ පෙට්ටියකට අරගෙන ආවිල්ලා ඉඳුල් ටික අපි ඉස්කෝලේ යනකොට එහෙම කරාන බෑග් එකේ දාගෙන ගෙදර ඇරයන් තැනට පත් කරන්න. ඒවා එච්චර ලොකු දේවල් නෙමෙයි. මේවා අපි දැන් ඔයා 6 වෙනිදාට පස්සේ දැනුවත් කිරීම කරන්න. ඔබට සතිය දවස් දෙකයි එන්න තියෙන තියරි එකයි ප්‍රැක්ටිකල් එකයි. සාමාන්‍ය උදේ 8:00 9:00 එන්න ඕන. අවස 3 හමාර 4 වලට යන්න පුළුවන්. තියරි එකයි ප්‍රැක්ටිකල් එකයි තමයි මේ කෝස් එකේ තියෙන ස්වභාවය. ඉතින් ඔබ අපි දැන් ලබා දෙන දිනට තමයි එන්න කියලා තියෙන්නේ. ලබා දෙන දිනේ තමයි ඔබ පළමුවෙන් එන්න ඕන. ජූලි 6 සෙනසුරාදා උදේ 10ට වයඹටි කැම්පස් කුරුණෑගලට අපි ලොකේෂන් දාන්න ගෲප් එකේ තව විස්තර දාන්න තා ඊට වඳුර අපේ HRM එකේ ඉස්සරලා මිස් වලට කතා කරලා මේ හැමදේම සංවිධානය කරනවා. ඒකට හැමෝම සූදානම් වෙන්නේ. ඉතින් අද දවස් අපි යොදාගත්තේ මෙන්න මේ කියන සුවිශේෂී වැඩසටහන් දෙක ඔබට හඳුන්වා දෙන්න. ඉතින් බොහොම ස්තුතියි දුවල පුතලා දෙන්න ඇවිල්ලා ටික සම්බන්ධ වෙලා මේ ගැන අහගෙන දැනුවත් වුණාට. ඉතින් අපි අවස්ථාවක් දෙනවා දැන් මේ දරුවන්ට යමක් මොනවා හරි අහන්න තියෙනවා නම් මේ වෙලාවේ අහලා දැනගන්න අපි ළඟට එන්න පෙර. ඉතින් අවස්ථාව පුතාලට මොනවා හරි අහන්න ඕන නම් තව මොනවා හරි මේ කෝස් එක ගැන දැනගන්න ඕන නම් එක දරුවෙක් අහලා තියෙනවා මේ ඉස්සලා යුනිෆෝම් එක මොකක්ද කියලා ඇඳගෙන ඉන්න ඕන. යුනිෆෝම් එක ඔයා කැෂුවල් ඇඳුමක් ඇඳගෙන ඉන්න 6 වෙනිදාට බඳව ගන්න එනකොට. යාන ළමෙක් සාරියක් වුණත් කමක් නැහැ. පිරිමි ළමෙක් ටයි එකක් දාලුනත් කමක් නැහැ. එහෙම නැත්නම් කැෂුවල් විදියට පාට කැමති විදියට එන්න පුළුවන් 26 සෝරි මේ ජූලි 6 බඳවා ගැනීමට. ඊට පස්සේ මාසයක් ගියාට පස්සේ තමයි ඔයාලට ටී-ෂර්ට් එකක් එහෙම නැත්නම් ඔෆිස් කිට් එකක් එහෙම නැත්නම් අපේ ටීචර්ස්ලාට සාරි එකක් වගේ දේවල් නියම කරන්න. තව මොනවද දරුවෝ අහන්න ඕන නම් ටයිප් කරලා හරි මයික් ඔන් කරලා හරි අහන්න. හොඳයි මම හිතන්නේ ප්‍රශ්න විසඳිලා තියෙන හැමෝට මේක කතා නොකරන්නේ නේද? ආ රයිට්. ඒක ළමයි කන ඇඩ්වාන්ස් ටීචර් ට්‍රේන් ඩිප්ලෝමා එක OL විතරක් ඇතිද සර්? කිසිම ගැටලුවක් නෑ පුතේ. O level A level කියනවා අපි නිකන් ඔය හදාගත්තු chance එකට හදාගත්තු දේවල් එක එක ආයතන සහ පුජ්‍යලු. ඔයාට ලියන්න පුළුවන් නම් තේරෙනවා නම් මම මේ කියපු ටික දැන් තේරුණා නම් ඔයාට කිසිම ප්‍රශ්නයක් නෑ. ඉස්කෝලේ ගියනටත් මේ කෝස් එක කරන්න පුළුවන්. ඒ තමයි යථාර්ථය. එනිකන් යාර බොරුවට හදාගත්තු කතාව නෙමෙයි. මාකටින් ජොබ් එක ගැන පොඩ්ඩක් විස්තර කරන්න සර්. ඒක ටිකක් වෙන කතාවක්. ඒකෙදී ඔයාට තියෙන්නේ ෆෝන් එක සම්බන්ධ කරගෙන වැඩ කරන්න. අපේ ජාත්‍යන්තර දේශීය තියෙන පාඨමාලා ශාල් සංඛ්‍යාවක් තියෙනවා. ඒ පාඨමාලා පබ්ලිෂ් කරන එක තමයි මේකේ මුලින්ම දෙන්නේ. තව ඊට අමතරව මාකටින් ජොබ් ගොඩක් තියෙනවා. ඉතින් එතනදී ඔයාට සාමාන්‍යයෙන් අපි වැඩ පටන් ගන්න රුපියල් 15,000 20,000
අපි කියනත් එක්ක වැඩ කරනකොට වාඩ නිකන් ෆෝන් එකේ ඉන්න ගමන් බස් එකේ යන ගමන් ටොයිලට් එකේ ඉන්න ගමන් ගෙදර ඉන්න ගමන් ෆෝන් එකේ වෙන වෙන ගේම් ගහලා ඉන්න දුව අපි කියන වැඩේ කරොත් එහෙම ඔයාලගේ account එකට සල්ලි ටිකක් වැටෙනවා. සාමාන්‍ය රුපියල් 50,000 60,000 වෙනත් අද ඉන්නවා. මේ හරියට අහගත්තු අය වෙන ජොබ් වලට යන්න ඕනේ නැහැ. කැම්පස් එකේ නම පාවිච්චි කරලා ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. ඒක අපි වැඩමුළුවට ආපහුම කතා කරලා කියලා දෙන්න. ඔය මාකටිං ජොබ් එක ගැන ආපහු දරුවට උත්තරේ දුන්නේ. ඒජ් සීමාවක් තියෙනවද කියලා දෙන්න. 18 50 අතර වගේ අයට මේ කෝස් එක කරන්න පුළුවන්. ජොබ් එකක් කරන ගමන් එන්න පුළුවන්ද කියනවා කිසිම ගැටලුවක් නැහැ. සෙනසුරා වේරිදා වගේ එන්න පුළුවන් නම් නැත්නම් සතිය දවසක් යොදාගෙන එන්න පුළුවන් නම් පුළුවන්. ගවර්න්මන්ට් ස්කූල් වලට යන ක්‍රමය මම කිව්වා. ගවර්න්මන්ට් ස්කූල් වලට යන්න නම් ඔයා පළමුව හදා ගන්න ඕනේ ඩිග්‍රී එකක්. ඩිග්‍රියක් හදාගෙන අර පළාත් සභාවේ ලියාපදිංචිල අවුරුදු 7ක් 8ක් වගේ ඉඳලා ඊට පස්සේ ඉන්ටර්වයුව වලට ගිහිල්ලා සමහරට අර ජොබ් දෙනවා කියන කාලෙක තමයි ඇප්ලයි කරන්න පුළුවන් වෙන්නේ පුතේ. එහෙනම් ගවර්න්මන්ට් ජොබ් ගැනම ලොකුවට හිතාගෙන ඉන්න එපා. ස්කූල් ගැන හිතාගෙන ඉන්න එපා. ඒක ඉදිරි කාලේ දෝ වාසු සුසුකම් හම්බෙන කොට වට හම්බෙයි. එතකන් ඔයා ප්‍රයිවට් ස්කූල්ස් ඒ වගේ ට්‍රයි කරගෙන අපි යන් ඉස්සරහ. සාරි අඳගෙන එන්න පුළුවන්ද කියලා දිනවා. කිසි ගැටලුවක් නැහැ එන්න පුතේ. බේසික් නොලෙජ් කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඔබ ICT වත් ඉංග්‍රීසි වත් තමිල් වත් කිසිම දෙයක් හදාලා තියෙන්න ඕනේ මුල ඉඳලා. බින්දුව ඉඳලා තමයි අපි උගන්වන්නේ. ඕලෙවල් කරපු අයට කරන්න පුළුවන්. ඕලෙවල් නැටත් කරන්න පුළුවන්. පෝස්ට් එක තියෙන්නේ සාමාන්‍ය උදේ 8:00 9:00 උඩ ස්ටාර්ට් කරනවා. සති දවස් දෙකයිනේ. හවස 3:00 4:00 වාව ගෙදර යවනවා. ප්‍රයිවට් ස්කූල් වලට දාලා දෙනවද කියලා අහනවා. දැන් එතනත් අපි හරියටම කියන්න ඕන දැන් සමහර අය බොරු කරලා ළමයි අරගෙන දාලා දෙනවා නම් ඔයා සුසුකම හදා ගන්න ඕන. සුසුකම හදාගත්තට පස්සේ දාලා දෙන්න පුළුවන්. ඒක දාලා දෙනවා නෙවෙයි ජොබ් කරනවා. දැන් කාටවත් තව කෙනෙකුට රස්සාව දෙන්න බෑනේ. දෙන්න පුළුවන් අපි ලගේ ජොබ්ස් තියෙනවා අන්තර අපේ කැම්පස් එකේ ජොබ්ස් තියෙනවා. ක්වලිටි එකට ඉන්න අයට කෝස් එක කරන අතර තුනක් ජොබ් දෙනවනේ. හැබැයි ප්‍රයිවට් ස්කූල් වලට දාලා දෙනවද කියලා මේක දරුවෙක් කතා තියෙනවා. ඔය දාලා දෙනවා කියන එක බොරු කතාවක්. තමගේ ක්වොලිෆිකේෂන් වලින් තමයි යන්න. හැබැයි යොමු කිරීමක් කරන්න. ප්‍රයිවට් ස්කූල් වලට යොමු කිරීමක් කරන්න. නෝමල් කෝස් එක කරලා ඉන්න ඕනේ ඇඩ්වාන්ස් කරන්න. එහෙම එකක් නැහැ පුතේ. ඔයාට කෙලින්ම ඇඩ්වාන්ස් එකෙන් පටන් ගන්න පුළුවන්. දැන් මම ඒක තවත් කියන්නම් මේ අහනින් දරුවන්ට. දැන් මේ මෙතන එක ගෲප් එකක ළමයි ඉන්නවා XDCBL කියලා ගෲප් එකක්. ඒක අර අවුරුදු දෙක කෝස් එකේ. තව ඉන්නවා ATTD පාස් ඩිග්‍රී කියලා. ඒක තමයි අර ටීචර් ට්‍රේනින් එක. ඒක කාට හරි අර XDCBL කියන ගෲප් එකේ ඉන්න අයට දැන් ඉතුරු නම් ටීචර් ට්‍රේනින් එක කරන්න ඕනේ කියලා ඒ ගෲප් එකට මැසේජ් දාන්න ටීචර් ට්‍රේනින් ගෲප් එකට සම්බන්ධ කරන්න කියලා. ඒක අපි ඒගොල්ලෝ ඒ ටීචර් ට්‍රේනින් එකට සම්බන්ධ කරන්න. රයිට්. අද කියලා දීපු දේවල් මොකටම තේරෙනවා කියලා ඒ දරුවෙක් කියලා දෙනවා. Thank you very much. තේරෙන්න ඕනේ ඇත්තටම මම ගොඩක් වෙන විදිහකට කිව්වේ. ඔය තේරෙන්නේ නැත්නම් ඉතින් ඇත්තටම අය වැඩකුත් නෑ කිසිම දෙයක් වලට තේරෙන්නේ නැහැ. ඉතින් බොහොම ස්තුතියි අපිට කමෙන්ට්ස් දෙනවට. ඔබලා ඉන්න ගෲප්ස් වලටත් පුතේ පුළුවන් නම් හොඳ කමෙන්ට් එකක් දෙන්න අද ප්‍රෝග්‍රෑම් එක කොහොමද කියලා. අනිත් ඉතින් ආපු නැති දරුවෝ ඉන්නවා ගොඩක් අද එන්න බැරි වෙච්ච අය. පොඩි කමෙන්ට් එකක් දෙන්න අද දවසේ වැඩසටහන කොහොමද මේක හොඳ කෝස් එකක්ද මොකද්ද කියලා. YMIT campus එකේ කුරුණෑගල ටවුන් එකේද යස් කුරුණෑගල ටවුන් එකේ කලම්බු රෝඩ් එකේ තියෙන්නේ සෙලාන් බෑන්කේට පිටිපස්සේ. ඇති නේද පුතේ එනවා. පොඩක් දේවල් අපි කිව්වනේ. පොරණ දැන් එක දිගට ඕකේ ආගෙන ඉන්න තමයි ඉතිරි ඕන දෙයක් අපිට ගෲප්ස් වල අහන්න කතා කරමු. අම්මත් එක්ක එන්න ඕනද කියලා අහලා තිනවා. ගැටලුවක් නැහැ පුතාට තනියෙන් එන්න අමාරු නම් අම්මත් එක්ක එන්න. දෙමව්පියොත් එක්ක එනවා නම් හොඳයි. දෙමව්පියොන්ටත් මේ ගැන දැනුවත් වීමක් අපි එදාට ඒකම කරනවා. දෙමව්පියෝ එක්ක එන්න බැරිම අය ඉන්නවනම් සාමාන්‍ය මට්ටමට එන්න. දෙමව්පියෙක් වැඩිහිටියෙක් එක්ක එනවා නම් 6 වෙනිදාට ටිකක් ඉතින් හොඳයි. ඒගොල්ලොත් මේක අහගනින්නේ අම්මා හරි තාත්තා හරි මොකද්ද මගේ දරුවාට ඉස්සරහට වෙන්නේ කියලා. ඒගොල්ලෝ එහෙම දැනගන්න එක තමයි ඉතාම හොඳ. මම ඉතින් අර ඒක කිව්වේ නැත්තේ සමහර අයට ඉතින් ටිකක් මුදල් ආර්ථික යන්නේ මේ දෙන්නේ කොට නෝට තවත් බියදමක් කියන නිසා. නමුත් එක්ක එන්න පුළුවන් හැම කෙනෙක්ම අම්මයි තාත්තයි දෙන්නම හරි එක්ක එන්න. රයිට්. තවත් දරුවෙක් කියනවා ගොඩක් දේවල් හොඳට කරා කියලා දුන්න පැහැදිලි කරා කියලා. Thank you කියලා දෙනවා. Thank you ඔයාලට පුතේ. රයිට්. ඒ දරුවත් ඒ විදිහට තමයි කියන්නේ. ඉතින් අපිට සතුටුයි. ඉතින් ඔබට මේ ටික තේරුණා නම් එච්චරයි වෙන්න ඕන. ගොඩාක් මහා සුසුකන්ති බීම නෙවෙයි ජීවත් වෙන්න මහා ලොකු දේවල් ඕනේ.
කවුරු හරි හරි දෙයක් කියපුවම ඒක තේරෙනවා නම් එයාට ජීවත් වෙන්න පුළුවන්. හරි, මම තවත් දරුවෝ මැසේජ් දානවා. මම හිතනවා අපි ඒ ටික දාන්න පුතේ, ඔයාට තියෙන මැසේජ් ටික අපිට සූටි කරන්න ඕනේ. ඒවා කමෙන්ට් ටිකක් පුළුවන් නම් ඔයා ඉන්න ගෲප් එකට, අනිත් ළමයිටත් මේක දැනගන්න. මොකද සමහර ළමයි මේ එක එක ලෝකේ නැති විකාර වෙච්ච දේවල් අරවමවට අහුවෙලා සල්ලිත් වේදන් කරලා වෙච්ච දේකුත් නැතුව ඉන්නවා. ඉතින් ඒ වගේ කෙනෙක් අපිට හරවන්න පුළුවන් නම් පුතාලා මේක අහගෙන ඉඳලා අපිට තෑන්ක්ස් කිව්වා වගේ ඔයා ඉන්න ගෲප් එකටත් මොකක් හරි දෙයක් දාන්න පුළුවන් නම් ඒ දරුවන්ගේ ජීවිතත් වෙනස් කරන්න අපිට පුළුවන් වෙයි. හරි, එහෙමනම් මම හිතනවා ඊට වඩා මම කතා කරන්න දෙයක් නැහැ. කාලේ ගියපු නිසා, ඔබට තමන් නිසා අපි ගෲප් එකේ ඉදිරි දේවල් කියන්න පුතාලට හොඳ දේවල් ගෲප් වල කතා කරන්න. Thank you very much අද ඇවිල්ලා සම්බන්ධ වුණාට. අනිත් යාළුවෝ දන්න අඳුන සම්බන්ධ කරගන්න ඉදිරියේදී රෙකෝඩින් එකත් ගෲප් එකට දෙනවා. එහෙනම් සිරු දෙනාටම සුභ රාත්‍රියක්. ආයුබෝවන්.